Amen. Amen. උන්වහන්සේගේ අලංකාර අභිමුඛත්වයේ தேவனுடைய அலங்காரமான இந்த சமூகத்திலே අපි සියලු දෙනා සුන්ගනි. நாங்கள் அனைவரும் அமர்ந்து கொள்ளுவோம். උන්වහන්සේගේ ගෘහයේ සිටීම මාත් ප්‍රීතිය. தேவனுடைய ராஜ்யத்திலே இருக்கிறது நினைக்க முடியாத ஒரு சந்தோஷமா இருக்கிறது. මක්නිසාද මගේ ජීවිතයේ කඩායෑම විසඳුම පිළිතුර තිබෙන උන්වහන්සේගේ ගෘහයේ උන්වහන්සේගේ அலங்கார அபிமுகத்வே. காரணம் எங்களுடைய வாழ்க்கையில ஒரு வெற்றி விடுதலை சந்தோஷம் இருக்கிறது அவருடைய அலங்காரமான இந்த ராஜ்யத்திலே. මම ගියේ සතියේ ඔබට පැහැදිලි කරා ගීතාවල 133 අපි කියවන විට අපි දකිනවා උන්වහන්සේ සිටින ස්ථානයේ උන්වහන්සේගේ ආලේපය ගලාගෙන යන්න යනවා. கடந்த வாரத்தில் நான் உங்களுக்கு தெளிவுபடுத்தின சங்கீதம் 133வது அதிகாரத்திலே சொல்லப்படுகிறது தேவன் இருக்கிற இடத்திலே ஒரு அபிஷேகம் வரும் என்று. කොතනද උන්වහන්සේගේ ආලේපය ගලන්ට යන්නේ? எங்கு தேவனுடைய அபிஷேகம் வருகிறது? දෙවියන් වහන්සේගේ සහෝදරත්වය එතන වාසය කරන විට. தேவனுடைய சகோதரத்துவம் அங்கு இருக்கிற போது. ඒ නිසා තමයි ඔබ මන් දිරිගන්නනේ සෑම ඉරුදිනම ඔබ ගෘහයට උන්වහන්සේගේ සභාවට උන්වහන්සේ ඉන්නව ස්ථානෙට එන්න ගන්න. அதனால நான் உங்களை உற்சாகப்படுத்துகிறேன் தேவனுடைய சமூகத்துக்கு தேவன் இருக்கிற ராஜ்யத்துக்கு வரும்படியாக. ඒ නිසා තමයි මේ සභාවේ අපි තේමාවක් හැටියට ප්‍රධාන තේමාවක් හැටියට දාලා තියෙන්නේ උන්වහන්සේව සම්මුඛ වෙන ස්ථානයක්. ආමෙන්. அதனால தான் நீங்க பிரதானமாக எங்களுடைய சபை போட்டிருக்கிறது தேவனை சந்திக்க ඔබ வாருங்கள் වෙන என்று. සභාවන් වලට යයි පාලකවරයව සම්මුඛවන්ට. நீங்கள் வேறு சபைகளுக்கு போவீங்கள் போதகரை சந்திக்க. නැත්නම් ඒ සභාවේ ඉන්න තව තව අයව අමුවන්ට. சபையில இருக்கிற வேறு வேறு பேர்களை சந்திக்க. හැබැයි කෝනසෝන් සභාවට ඔබ එන්න ඕනේ. ஆனாலும் நீங்கள் கோர்னர்ஸ்டோன் சபைக்கு வர வேண்டும். දෙවියන් වහන්සේව සම්මුඛවන්ට. தேவனை சந்திக்க. ஆமென். මොකද දෙවිදුන්ව සම්මුඛ වෙන මනුෂ්‍යගේ ජීවිතය காரணம் தேவனை சந்திக்கிற ஒரு மனிதனுடைய வாழ்க்கை. ඔහුගේ ජීවිතය පරිවර්තනය වෙන්නම යනවා. அவருடைய வாழ்க்கை மாறவே ඔහුගේ போகிறது. ජීවිතය වෙනස් වෙන්නම යනවා. அவருடைய வாழ்க்கை மாற்றமடையவே ඔහුගේ போகிறது. ජීවිතය තිබුණට වඩා ඉහළ තැනක තිබෙන්න යනවා. அவர் இருக்கிற வாழ்க்கை ඔහු பார்த்து ඉහළින් உயரமான ගමන් இடத்துக்கு කරන செல்ல පුද්ගලෙක් වෙන්න போகிறது. යනවා. அவர் உயரத்துக்கு பறக்கிற ஒரு ඔහු மனிதன் போல දෙවියන් மாற වහන්සේ போகிறார். සමග ගමන් කරන කෙනෙක් බවට அவர் පරිවර්තනය தேவனோடு වෙනවා. பயணிக்கிற ஒரு மனிதனாகவே மாற ඒ போகிறார். නිසායි අපි දෙවිඳුන්ව සම්මුඛ වෙන්න දෙවිඳුන්ව අත්දකින්න ඕනේ. ආමෙන්. அதனால் தான் தேவனை நாங்கள் சந்திக்க வேண்டும் பிடித்துக் கொள்ள வேண்டும். සමහර අය බලාගෙන ඉන්නේ පාස්ටර්ගේ අත උගේ ඔළුවට එනකල්. சில பேர் பார்த்து கொண்டிருப்பார்கள் போதகருடைய கை அவர்களுடைய தலைக்கு வரும் පාස්ටර්ගේ අතවල ඔබේ ඔළුවට ආවයි කියලා ඔබට එක දෙයයි වෙන්නේ ඔබේ ඉක්මනට ඔබේ කොණ්ඩේ ටික කියලා ඔබේ තට්ටේ වෙයි. එච්චරයි. போதகருடைய கை உங்களுடைய தலைக்கு வருகிறதால் ஒன்று மட்டும் தான் நடக்கும் உங்களுடைய முடிகள் அனைத்தும் கீழ் நீங்கள் ஒரு மொட்டையை போல ஆகுவீர்கள். පාස්ටර්ගේ අත තිබුණත් නැතත් දෙවියන් වහන්සේගේ අස්තිය ඔබ කෙරෙහි තිබෙනවා නම් ඔබ ජයග්‍රාහක පුද්ගලෙක්. ආමෙන්. போதகருடைய கை இருந்தாலும் இல்லாவிட்டாலும் தேவனுடைய கரங்கள் உங்கள் மேல் இருக்குமானால் நீங்கள் வெற்றியான ஒரு மனிதனாக ඔබ මේක இருக்கிறீர்கள். තේරුම් ගන්න ඕනේ සභාව. நீங்கள் இதை தெரிந்து கொள்ள வேண்டும் මේ சபையாரே. සභාවේ ඉන්න එකම සුපිරිතරුව යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පමණයි. இங்க இருக்கிற ஒரே ஒரு நல்ல ஒரு வாலிபனா இருக்கிறது அது இயேசு கிறிஸ்து மட்டுமே. එහෙනම් පාස්ටර්වා මෙතන ඉඳලා මොනවද කරන්නේ? ஆனால் போதகரே நீங்கள் இங்க இருந்து என்ன கொண்டு මම செய்திருக்கிறீர்கள்? දෙවියන් වහන්සේගේ හඬ අද ගැස්ම ඔබ වෙනුවෙන් ගෙන එන්න තමයි සූදානම් நான் කරන්නේ. தேவனுடைய அந்த காரியத்தை உங்கள் மத்தியிலே கொண்டு வர இருக்கிறேன். මම වසර ගණනාවක් දේශනා කරනවා. அவர் சில பல வருடங்களாகவே அவர் பிரசங்கித்துக் கொண்டிருக்கிறார். මේ මගේ මයින් දන්න තරමේ මගේ පස්වෙනි වතාව දෙවියන් වහන්සේ අන්තිම තප්පර වෙනකම් මට වචනයක් නොදුණු. இது 5வது முறையாக அவர் கடைசி இறுதி வினாடிகள் வரைக்கும் அவருக்கு வேத வசனத்தை கொடுத்திருக்கிறார். උන්වහන්සේගේ මම මොරගසයිව ස්වාමීනි මම මොකද්ද කතා කරන්න ඕනේ? அவர் கேட்டார் நான் என்ன பேச வேண்டும் என்று. දැන් මට දේශනා නැතිකම නිසා නෙවෙයි. அவருக்கு பிரசங்கம் இல்லாத நிமித்தமாக அல்ல. මාගාව දේශනා තියෙනවා තව අවුරුද්දකට පවා දේශනා කරන්න. இன்னும் வருகிற வருடம் முழுவதுமாக இருக்கிற பிரசங்கத்தை அவர் මේ வைத்திருக்கிறார். කාලේදී මම කිව්වාගේ මම මතේ 25 සහ 24 සහ 25 ගෙන උදට අධ්‍යයනය කරමින් ඉන්නව කාලයක්. இந்த காலம் அவர் மத்தேயு 24வது 25வது அதிகாரத்தை நன்றாக அறிந்து கொள்கிற காலமா இருக்கிறது. පදනිකා කරගෙන දේශනා කරන්න පුළුවන්. அவருக்கு அந்த வசனங்களை எடுத்து அவருக்கு ඔබට பிரசங்கிக்க එක முடியும். නිසකකමක් කියනවා මේ දේවදාසය කවදාවත් ඔළුවට එන වචනයක් නෙවෙයි. නමුත් දෙවිඳුන් කියන දේ තමයි කතා කරන්න යන්නේ. ආමෙන්. ஆனாலும் எங்களுடைய போதகர் அவருக்கு வருகிற வசனத்தை அல்ல தேவன் கொடுக்கிற வசனத்தை எங்களுக்கு பிரசங்கிக்கிறார். දේශනාවන් වල මතිකමක් නැති නිසා නෙවෙයි. அந்த பிரசங்கத்தில் ஒரு குறைவு இல்ல இருக்கிறது நிமித்தமாக அல்ல. ඉදට අසන්ට ඕනේ වචනේ මම ඔබගේ හදවතට ගේන්නම අවශ්‍යයි. ආමෙන්. அவர் ஞாயிற்றுக்கிழமைகளில் கேட்க வேண்டிய வசனத்தை உங்களுக்கு மத்தியிலே சொல்ல வேண்டியது அவசியம். අද දවසේ මම මේ අන්තිම තප්පරක බලා ඉඳි දෙවියන් වහන්සේ මට වචනයක් දුන්න එකපාරට. இந்த கடைசி வினாடிகள் வரைக்கும் பார்த்து கொண்டிருக்கும் பொழுது தேவன் ஒரு வசனத்தை ඒ கொடுக்கிறார். වචනේ තමයි ඉංග්‍රීසියෙන් දෙවියන් වහන්සේ කතා කරද්දී මම ලන්සි කොල්ලෙක් ඉඳා. அவர் ஒரு அழகான ஒரு மனிதனா இருக்கிற நிமித்தமாக ஆங்கிலத்தில் பேசினார். நான் අලංකාරතාන් අද සත්‍යම්. நான் බර්ගර් පුල්ලේ. அவர் ஒரு பர்கர் பையனா இருக்கிற நிமித்தமாக பேசினார். අද දාන දෙවිඳුන් එනක ඉංග්‍රීසි භාෂාවෙන් ප්‍රකාශ කරන්නේ. அதனால் தான் அவர் ஆங்கிலத்திலே அதை சொன்னார். That's right very good.
දෙවිඳුන් මට ඉංග්‍රීසියෙන් කතා කරනවා. தேவன் ஆங்கிலத்திலே பேசுவார். මම ආගිනික Lord tell me what කියන්න ස්වාමිනී. அவர் கேட்டார், ஆண்டவரே என்னது எனக்கு சொல்லுங்கள் சொல்லுங்கள் දෙවියන් என்று. වහන්සේ මට කිව්වා භූමිය ගැන කතා කරන්න. தேவன் சொன்னார், நீங்கள் நிலத்தை குறித்து பேசுங்கள் என்று. භූමිය ගැන කතා කරන්න. பூமியை பேசுங்கள் என்று. භූමිය මොන වගේ ස්ථානයක්ද? இந்த பூமி எந்த வகையான ஒரு இடமா අපි දන්නවා இருக்கிறது? මම ජීවත් වෙලා ඉන්න කාලේදී நான் அறிந்திருக்கிறேன், நாங்கள் வாழ்கிற මම இந்த காலத்தில் විවිධාකාර භූමියන් දැක තිබෙනවා. நாங்கள் வெவ்வேறு விதமான இந்த நிலங்களை சந்தித்திருக்கிறோம். විවිධාකාර ස්වභාවයක් ඇති භූමියන් දැක තිබෙනවා. வெவ்வேறு விதமான சொரூபங்களை உள்ளே මම விரித்து වේලිච්ච கண்டிருக்கிறோம். කලාපයට ගියාම මම දැකලා තිබෙනවා ආයිනායක කියන්නේ පැලීම් ඇති වුණා වූ භූමියන්. நான் வறண்ட நிலத்துக்கு செல்லும் பொழுது அந்த கோடுகள் விழுந்த நிலத்தை கண்டிருக்கிறேன். මම ආයි හොඳට වැස්සෙන ස්ථානයන් වලට ගිහලා තියෙනවා මම දකිනවා දවස් සාරවත් භූමියන්. நான் மழை பெய்கிற அந்த நிலத்துக்கு செல்லும் பொழுது அங்க சவதிகள் நிறைந்த இடத்தை நான் பார்த்திருக்கிறேன். සමහර භූමියන් මම දැකලා තියෙනවා ආයිත් නෑ දූවිලි පිරිච්ච භූමියන්. அன்றுக்கு மாசுக்கள் நிறைந்த ஒரு பூமியை ඉතින් මම பார்த்திருக்கிறேன். දෙවියන් වහන්සේ කිව්වා ස්වාමිනී මොකද්ද මේ භූමියන ඔබ සංකේතවත් කරන්නේ? அவர் கேட்கிறார், தேவனே இந்த பூமியை குறித்து நீங்கள் என்ன சொல்லுகிறீர்கள்? දෙවියන් වහන්සේ මට කතා කළා කිව්වා ඔවුන්ගේ හදවත ගැන මට කතා කරන්න ඕනේ. தேவன் சொல்லுகிறார், அவர்களுடைய இருதயத்தை குறித்து பேசு என்று சொன்னார். ඔවුන්ගේ හදවත ගැන මට කතා කරන්න. அவர்களுடைய இருதயத்தை குறித்து பேசு என்றார். ඉතින් මම ගාව ස්වාමිනී හදවත ගැන කතා කරද්දී මොකද්ද ඔයා මට කියන්න උත්සාහ දරන්නේ? அவர் கேட்கிறார், தேவனே நீங்கள் இதயத்தை குறித்து பேசும்பொழுது நீங்கள் என்னத்தை பேச ඔබේ சொல்லுகிறீர்கள் என்று. බයිබලයේ තියෙන මා සමග යෙරමියා 17 9 වෙනි පදයට පෙන්නන්න. எரேமியா 17வது அதிகாரம் 9வது வசனம். යෙරමියා 17 වෙනි පරිච්ඡේදයේ 9 වෙනි පදය. எரேமியா 17வது அதிகாரம் 9வது வசனம். යෙරමියා 17 9 ඉංග්‍රීසියෙන් කියනවා. very good, I will read it in English. very good. okay, අපි සිංහලෙන් කියමු. සියල්ලට වඩා සියල්ලට වඩා සිත රැවටිකාරව තිබේ. පොඩ්ඩක් ඉන්න අයිත් පුතේ ඔක කියන්නේ. සියල්ලට වඩා සිත රැවටිලිකාරව තිබේ. මොකට වඩාද? ඔක්කොටම වඩා. எல்லாவற்றை பார்க்கிலும் මගේ අදවත අවංක අදවත පාස්ටර්. என்னுடைய இருதயம் உண்மையான இருதயம் මට பாதகரே. පුළුවන් මගේ අදවත පළලා පෙන්නන්න මම පෙන්වන පාස්ටර් මගේ අදවත කොච්චර ක්ලීන්ද කියලා. என்னுடைய இருதயம் எவ்வளவு சுத்தமானது என்று என்னுடைய இருதயத்தை நான் பிளந்து கூட காட்ட முடியும். වාසුවා දන්නේ මගේ අදවත ආයිත් නියම අදවතක් පාස්ටර්. நீங்கள் அறியாதிருக்கிறீர்கள், என்னுடைய இருதயம் மிகவும் நல்ல இருதயம். ඔබ කියන එක මම පිළිගන්න කැමතියි. நீங்கள் சொல்லுகிறதை நான் ஏற்றுக்கொள்ள හැබැයි விரும்புகிறேன். මගේ බයිබලේ මට පැහැදිලිව කියනවා. ஆனாலும் என்னுடைய வேதகம் எனக்கு தெளிவாக சொல்லுகிறது. සියල්ලට වඩා නිලු. ஆனால் எல்லாவற்றையும் හැම பார்க்கிலும் දෙයකම වඩා. எல்லாவற்றையும் பார்க்கிலும் සිත இருதயம் රැවටිලිකාරයි. திருக்குள்ளது. ඔබ කියනවත් මෙතනින් ඔබ හැමෝම මනුෂ්‍යන්ට ආදරේ නේද? இங்க இருக்கிற நீங்கள் யாவரும் மனிதரை ආදරේ நேசிக்கிறீர்கள் ආදරේ தானே? ආදරේ අතුස්සන බෑ. அன்பு நேசிக்கிறவர்கள் கையை உயர்த்துங்கள். වැරදිලා හරි මේ බිල්ඩිමේ ගින්නක් තියෙනවා කියලා ආරංචි වුණොත් ඔබ මොන ළමයාද මුලින්ම උස්සගෙන දුවන්නේ? நீங்கள் இங்கு இந்த பில்டிங்கில் ஒரு தீ எரிய போகிறது என்று சொல்லும்பொழுது நீங்கள் எதை கேட்டுக்கொண்டு ஓட போகிறீர்கள்? ඔබ සමහරගේ පාසමට ළමයි නෑ කියලා මම කැමති කෙනෙක් උස්සන් යනවා. சில பேர் சொல்வார்கள், எனக்கு பிள்ளைகள் இல்லை, எனக்கு விரும்பியதை නමුත් நான் ඔබ எடுத்துக்கொண்டு செல்வேன். දෙමව්පියෙක් නම් நீங்கள் பெற்றோராயிருந்தால் ඔබ හැමෝටම ආදරේ. நீங்கள் எல்லாவற்றிலும் හැම දරුවෙක්ම සලකන එක විදියට. நீங்கள் எல்லா பிள்ளைகளையும் பார்க்கிறீர்கள் ஒரே விதத்தில். හැබැයි ගින්නක් මේ බිල්ඩිමේ තියෙන කියලා ඔබට ආරංචි වුණම ஆனாலும் உங்களுக்கு இந்த பில்டிங்ல ஒரு தீயை பற்ற போகிறது ගෙදුවා என்று මුලින්ම வந்ததும் හොයන්නේ කාවද? நீங்கள் யாரை முதலாக தேடுகிறீர்கள்? පුතා. மகனை. ආසේ මට ටිකට කලින් තෝ ඔක්කොටම ආදරේ කියලා. ஆனால் நான் அறிந்திருக்கிறேன் நீங்கள் எல்லாவற்றிலும் அன்பு ඔක්කොම என்று. ළමයි එක විදියට සලකන්නේ කියලා. எல்லா பிள்ளைகளும் ஒரே விதத்தில் பார்க்கிறேன் என்று. මොකද්ද වුනේ එතන? அங்கு என்ன நடந்தது? මොකෝ සියල්ලට වඩා காரணம் எல்லாவற்றிற்கு பார்க்கிலும் සිත රැවටිලිකාරයි. இருதயம் ஒரு திருக்குள்ளது. වාතාවරණයක් ස්වභාවයක් දෙයක් වුණාම තමයි සිතේ සැබෑ ස්වභාවය එළියට එන්නේ. ආමෙන්. சுபாவம் ஒரு சூழ்நிலை இருந்தால் மட்டுமே அந்த இருதயத்தின் වාසමං உண்மையான වටාතරේ. போதகரே, நான் உங்களை நேசிக்கிறேன். ඉදිරියට God bless කිව්වේ නැත්තම් මූණ දිග්ගලයි පල්ලි එන්නේ නැහැ. ஞாயிற்றுக்கிழமை அந்த கடவுள் உங்களை ஆசீர்வதிப்பார் என்று சொல்லவில்லை என்றால் மூஞ்சை தூக்கி கொண்டு அவர்கள் மீண்டுமாய் வரமாட்டார்கள் சபைக்கு. සියල්ලට වඩා සිත எல்லாவற்றில் பார்க்கலும் இருதயம். වාසමං පල්ලිය වෙන්නේ ඕනම දෙයක් කරන්නම්. நான் இந்த சபையை குறித்து எல்லாவற்றையும் செய்கிறேன். පොඩිම දෙයට මුක්කන් ගාලා පැත්තකටලා සභාව දිහා බලන්නේවත් නැහැ. ஆனாலும் அவர்கள் அந்த ஒரு மூலையில் உட்கார்ந்து கொண்டு அந்த சபையை குறித்து பார்க்கிறதும் இல்லை. සියල්ලට වඩා සිත எல்லாவற்றை பார்க்கலும் இருதயம் රැවටිලිකාරයි. திருக்குள்ளது. එය විතරක් නෙවෙයි. அது மட்டுமல்ல, තව කැලලක් තියෙනවා. இன்னொரு பகுதி இருக்கிறது. ඒක කියවමු. அதை நாங்கள் சொல்லுவோம். ඒක දුෂ්ටවම තිබේ. මොකද්ද? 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 என்ன? දුෂ්ටවම තිබෙනවලු. ආමෙන්. கேடு உள்ளதா இருக்கிறது. ඒ කියන්නේ හොඳ පැත්තට වඩා அங்கு சொல்லப்படுகிறது நல்லதை பார்க்கலும் හොඳ පැත්තට වඩා நல்ல பக்கத்தை பார்க்கலும்
දුෂ්ටව තිබේ. தீயது இருக்கும். ඒක அதனால் කාට? யாருக்கு? ඒ කියන්නේ පාස්ටර්වත් එක දැනගන්න බෑ. එක දෙන්නෙක් ඉන්නවා දන්න. அதை போதகரை பார்க்கிலும் அதை அறிய முடியாது. இருவர் இருக்கிறார்கள் அதை அறிய. එක්කෙනෙක් ඉන්නවා දේවල් කිව්වේ නැතත් දන්න. ஒருவர் இருக்கிறார் அந்த காரியத்தை சொல்லவில்லை விட்டால் ඒ அதை ඇවිල්ලා දෙවියන් சொல்வதற்கு. වහන්සේ ආමෙන්. அது எங்களுடைய தேவன். හැබැයි ඔබගේ කට ඇරිය ගාම මුළු පලාතම මුළු ලෝකෙම දැනගන්න යනවා. ஆனாலும் உங்களுடைய வாய்களை திறந்தவுடன் இந்த முழு பூலோகம் அறிந்து கொள்ள போகிறது. හැබැයි ඔබ රාසින් කතා කරන වචන යක්ෂයා හොඳටම දන්නවා. தெரிந்து கொள்ளுங்கள், நீங்கள் ரகசியமாக பேசுகிற வார்த்தையை பிசாசு நன்றாக அறிந்திருக்கும். දෙවියන් වහන්සේ දන්න ඔබ කියන්ටත් කලින්. හැබැයි යක්ෂයා දන්න ඔබ රාසින් කතා කට ඇරලා කියපු ගමන් යක්ෂයා ආ මූගේ හිත මෙන්න මේ විදියයි කියලා. ආමෙන්. தேவன் நீங்கள் சொல்லாவிட்டாலும் அறிந்து கொள்வார். ஆனாலும் உங்களுடைய ரகசியத்தை பிசாசு அறிந்திருக்கும். அவர் வாயை திறந்தவுடன் சொல்லுவார் இவருடைய கசப்பு இதுதான் என்று அறிந்து கொள்வார். සිංහල කියමනක් තියෙනවා මේ විදිය කියමන. சிங்களத்தை படிக்கிறவர்கள் இப்படியா இருக்கிறார்கள். මේක ඇවිල්ලා පාරේ භාෂාව. அது ஒரு பாதையில பேசுகிற பேச்சு. පොලේ වහලා ගහන්න යන්න එපා. පොලේ වහලා ගේමක් ගන්නට යන්න එපා. அந்த கடதாசியை மூடி ஒரு விளையாட்டை விளையாட வேண்டாம். මොකෝ කොලේ කොච්චර වැව්වත් ඒ වාපු පැත්ත දෙවියන් වහන්සේට හොඳට පේනවා. ආමෙන්. காரணம் அந்த கடதாசி எவ்வளவு மூடினாலும் அந்த மூடிய பக்கத்தை தேவன் நன்றாய் அறிந்திருக்கிறார். එහෙනම් පාස මේ සිත මම කොහමද විනයානුකූල කරන්නේ? போதகரை நான் எப்படி இந்த இருதயத்தை மாற்றிக்கொள்வது? සිත නැමැති දේට සමාන කරන්න දෙවියන් වහන්සේ භූමියට සමාන කරනවා. அந்த இருதயத்தை எங்களுடைய நிலத்துக்கு அவர் சமப்படுத்துகிறார். ඔබේ බයිබලේ මතෙව් 13 වෙනි පරිච්ඡේදය පෙන්නන්න ඕනේ. මතෙව් 13 1 සිට 23 අපි දකිනවා වපුරන්නගේ උපමාව ගැන. அந்த மத்தேயு 13வது அதிகாரத்திலே 1 தொடக்கம் 23வது அதிகாரம் வசனங்கள் வரைக்கும் நாங்கள் விதைக்கிறவனின் உவமையை பார்க்கிறோம். මාක් 4 වෙනි පරිච්ඡේදයේ 1 ඉඳන් 20ට අපි දකිනවා වපුරන්නගේ උපමාව ගැන. மாற்கு 4வது அதிகாரம் 1 தொடக்கம் 20வது வரையான வசனங்கள் வரைக்கும் அந்த விதைக்கிறதை குறித்து பார்க்கிறோம். ලූකා 8 වෙනි පරිච්ඡේදයේ 4 ඉඳලා 15 අපි දකිනවා වපුරන්නගේ උපමාව ගැන. லூக்கா 8வது அதிகாரம் 4 தொடக்கம் 15வது வசனம் வரைக்கும் பார்க்கிறோம் விதைக்கிறதை මොකද්ද குறித்து. මෙතන කතා කරන්නේ? இங்கு என்ன சொல்லப்படுகிறது? මෙතන කතා කරනවා යම්කිසි ගොවියෙක් இங்கு பேசப்படுகிறது ஏதாவது ஒரு விதை. බීජ තිබෙන ஒரு விதை விதைத்து තේරුම් ගන්න හැම බීජයකටම බලයක් තිබෙනවා. தெரிந்து கொள்ளுங்கள் எல்லா விதைகளுக்கும் ஒரு பலம் හැම இருக்கிறது. බීජයකටම පණ තිබෙනවා. எல்லா விதைகளுக்கும் உயிர் இருக்கிறது. හැම බීජයකටම හැකියාව තිබෙනවා අස්වැන්නක් ගෙනෙන්න. அந்த எல்லா விதைகளுக்கும் ஒரு අස්වැන්නක් to bring an harvest. அவர்கள் வளர்க்கிறதுக்கு ஒரு விதம் இருக்கிறது. එහෙනම් මේ ඔහුගේ අතේ තියෙන බීජ වලට හැකියාව තිබෙනවා යහපත් දේවල් ඔබේ ජීවිතේට එකතු කරන්න. அந்த விதைகளுக்கு இருக்கிறது ஒரு நல்ல காரியங்களை உங்களுடைய வாழ்க்கைக்கு கொடுக்கிறதுக்கு. දැන් තේරුම් ගන්නට ගොවියෙක් ඉන්නවා පණ ඇති බීජ ඔහුගේ අතේ තියෙනවා. ஒரு விவசாயி இருக்கிறான், ஒரு உயிர் இல்லாத ஒரு விதை அவனுடைய கையில் හැබැයි මේ இருக்கிறது. කතාවේදී භූමියන් හතරක් ගැන බයිබලයේ යේසුස් වහන්සේ කතා කරනවා. ஆனாலும் இங்கு பேசும் பொழுது பூமிகள் 4 குறித்து தேவன் இங்கு பேசுகிறார். පළවෙනි භූමිය තමයි සුවිශේෂ භූමියක්. முதலாவது பூமி தான் சுவிசேஷமான ஒரு பூமியா ඒ இருக்கிறது. භූමිය ඇවිල්ලා ඒක අපි ඔහුට මුණ ගැහෙනවලු ගමන් කරමින් යන භූමිය. அவருக்கு சொல்லப்படுகிறது நாங்கள் செல்லும் வழியில இருக்கிற ஒரு பூமி. ඒක අපි දකිනවා 4 වෙනි පදයේ මතෙව් 13 4 අපි පොඩ්ඩක් කියමු. நாங்கள் மத்தேயு 13வது அதிகாரம் 4வது வசனத்தை பார்ப்போம். ඔහු වපුරන කල්හි සමහර බීජ මග අසල වැටුණේය. සමහරක් බීජ சில மாட்டு விதைகள், නැවතත් මම මේක කියනවා. සමහරක් බීජ சில மாட்டு விதைகள் කොතනද වැටුනේ? எங்க விழுந்தது? කොතනද වැටුනේ? எங்க விழுந்தது? කොතනද වැටුනේ? எங்க விழுந்தது? කොතනද වැටුනේ? எங்க விழுந்தது? කලබල කොතනද වැටුනේ? මග අසල. வழி அருகே விழுந்தது. ඒකත් භූමියක්. அதுவும் ஒரு பூமி. හැබැයි මග අසල වැටිච්ච භූමියේ මොකක්ද දන්නවද නැත්තේ වැඩිපුර? அந்த வழி அருகே விழுந்த அந்த நிலத்திலே எது அதிகமாக இல்லாதிருந்தது? ජීවය ගේන්න පුළුවන් පස් නැහැ. அந்த ஜீவனை கொடுக்க இருக்கிற அந்த பசலை இல்லாமல் இருந்தது. ජීවනය ගෙනෙන්න පුළුවන් පස් නැහැ. அந்த ஜீவனை கொடுக்க இருக்கிற அந்த மணல் ඒ இல்லாமல் இருந்தது. බීජයට පොළොවට ගිහිල්ලා ඒක ජර්මනයිස් වෙලා ඒක තුලින් ජීවනය ගේන්න තරම් පස් එතන නැහැ. அந்த விதை பூமிக்குள்ளாக சென்று ஒரு பரிவர்த்தனை ஆகி வெளியே வருகிற அளவுக்கு அது ஒரு ஜீவனை கொடுக்கிற பசலை இல்லை. අනිත් වචනයෙන් ඒ භූමිය ඇවිල්ලා அந்த பூமி சிறிது. ඉංග්‍රීසියෙන් මම දාලා තියෙනවා hard ground. அது ஒரு கடினமான ஒரு பாதையா இருக்கிறது. ඒක ඇවිල්ලා කියන්නේ ශක්තිමත් නැත්තම් මේ දැඩි භූමියක්.
அது ஒரு கடினமான ஒரு பூமியா இருக்கிறது. ඒ භූමිය ඇවිල්ලා මෙන්න මේ වගේ අදවත ඇවිල්ලා මේ වගේ. அந்த பூமி அப்படியா இருக்கிறது, இருதயமும் அப்படியா இருக்கிறது. වචනේ ආනවා. வசனத்தை கேட்பார்கள். ඒ වචනේ හොඳට කනට වැටෙනවා. அந்த தேவனுடைய வசனம் காதுகளுக்கு நன்றாக ආමේනුත් කියනවා. ஆமெனும் சொல்லுவார்கள். ஹalleluyaත් කියනවා. ஹalleluyaவும் சொல்லுவார்கள். මේ කනින් අහලා මේ කනින් පිට இந்த காதில் கேட்டு இந்த காதிலே வெளியில் விட்டு விடுவார்கள். මේ අයගෙන් ඔබ ගිහිල්ලා පැයකින් ගිලාන්න මොකද පාස කිව්වේ කියලා මතකනේ. அவர்களும் சென்று நீங்கள் போதகர் என்ன சொன்னார் என்று சொல்வார்கள், கேட்ட எனக்கு ஞாபகம் இல்லை என்று சொல்வார்கள். ඇයි ඔවුන්ගේ භූමියේ පස් නැහැ ඒ බීජයට ඵල අට ගන්නට. அந்த அவர்களுடைய பூமியிலே ஒரு பசலை இல்ல அந்த விதையை விதைக்கிறதுக்கு. ඉතින් විවිධාකාර வெவ்வேறு விதமான අභියෝගයන් ප්‍රශ්න ආවම ඒ බීජයේ තිබෙන ඵල වලින් නෙවෙයි උන් ජයගන්නේ. ඉහළ පක්ෂීන් ඇවිල්ලා බීජය උන්ගෙන් සොරකම් කරනවා. அவர்கள் பல்வேறு விதமான பிரச்சனைகள் வரும்போது அந்த விதையில் இருந்து அவர்கள் வெற்றியை கொள்வதில்லை. அந்த வானத்திலே பறக்கிற பறவைகள் அந்த பட்சித்து போட்டு விடுகின்றன. බලන අනේ පාස ප්‍රශ්නයක් එද්දි මම ශක්තිමත් නෑනේ. அவர்கள் சொல்வார்கள் போதகரே பிரச்சனை வரும்போது நான் சக்திமானாக இல்லையே என்று. අනේ මට විසඳුම මගේ ඔළුවට එන්නේ නෑනේ. எனக்கு பதில் என்னுடைய தலைக்கு வரவில்லையே. අනේ මම නිකන් අර පැත්ත ගියත් ගාන වැනෙන සුළු එක්කෙනෙක් නේ. நான் அப்படியுமா இங்கிடியா அசைகிற ஒரு மனிதனே. ඇයි ඔබේ හදවතේ ඔබ අරියාකාර පස්කුට්ටි ටිකක් ගොඩනංවලා නෑ. බීජය වචනේ නැමැති බීජයට ඵල හට ගන්නට. காரணம் நீங்கள் உங்களுடைய இருதயத்தை சரியாக அந்த வசனம் இருக்கிற அந்த விதையை விதைக்கிறதுக்கு ஒரு பசலையை போட்டு வைக்கவில்லை. මේ අය ගොඩක් දක්ෂයි නිදාසට කාරණා උත්තර දෙන්න. அவர்கள் ஒரு பதில் கொடுக்கிறதுக்கு மிகவும் உற்சாகத்தோடு இருக்கிறார்கள். ආස මම කාර්ය බහුල වැඩි. நான் ஒரு காரியவாதி. හැබැයි ඒ සිස්ටර්ගෙන් ඒ බ්‍රදර්ගෙන් ආන්න අලුත්ම ඕපදූපය මොකද්ද කියලා. அவர் அந்த சகோதர சகோதரியின் கேளுங்கள் புதிய அந்த அடுத்தவர்களை பற்றிய காரியங்கள் என்னவென்று. ලුණු ඇඹුල් එකතු කරලා දෙයි මිරිස් දාලා ලස්සනට කියයි. உப்பு புளிப்பு காரம் அனைத்தையும் சேர்த்து மிகவும் அழகாக சொல்லுவார்கள். හalleluya. ஹalleluya. තට්ටුවක් දාලා කියන්නේ මේ මගේ භූමිය ගැන නෙවෙයි කතා කරන්නේ. தட்டி சொல்லுங்கள் இந்த இது என்னை குறித்து பூமி அல்ல சொல்லப்படுகிறது என்று. මේ මං ගැන නෙවෙයි කියන්නේ. என்னை பற்றி அல்ல என்று சொல்லுங்கள். මේ භූමියට දේව වචනයට පස් යන්න ඉඩ මදි. හැබැයි ඕපදූපයක් ඊයේ දවසේ වෙච්ච ටෙලිඩ්‍රාමා එකේ වෙච්ච අලුත්ම සිද්ධිය අප්පඩා ඔක්කොම එකතු වෙලා ලිද්ද ළඟ වට සංගමය වගේ එක ගැන කතා කරා. දන්නවද හරි අරයත් එක්ක හරයා මෙයත් එක්ක මෙයා අරයත් එක්ක. அந்த பூமியில் அப்படியான இருதயத்தை கொண்டவர்களுக்கு தேவனுடைய வசனத்தை உள்ளாக எடுத்துக்கொள்ள முடியாது. ஆனாலும் மற்றவர்களை குறித்ததான காரியத்தை அவரா இப்படியா என்று சொல்லி கொண்டே மற்றவர்களுடைய கதையை பேசுவார்கள். පැයකට කලින් පාස්මන දේශ ஒரு அவருக்கு முன்னுக்கு போதகர் என்னத்தை பிரசங்கித்தார் என்று சொல்ல தெரியாது. මගේ ඔළුවේ ගොඩක් දේවල් දුවනවානේ අංජලිකා ඒකයි මට මතක නැහැ. என்னுடைய தலையில अनेक காரியங்கள் ஓடிக்கொண்டிருக்கின்றன அதனால் எனக்கு ஞாபகம் இல்லை என்று சொல்வார்கள். හැබැයි අර පාස් එන්නගිට බැඳුමුද ඒකනේ දැක්කද පාස් එක අර ஆனாலும் போதகர் அணிந்திருக்கிற அந்த ஆடையை பார்த்தீர்களா என்று கேட்டவுடனே அவர்கள் பார்த்தீர்களா என்று சொல்வார்கள். හලෝ ආයි නෙවෙයි මම දැන් ඇවිල්ලා තියෙන්නේ වයින් නෑ මොකද්ද කියන්නේ අර භූමිය ආරන්නේ මොකද්ද ඒකත් නේ මම එළ ඉන්නේ අර ට්‍රැක්ටර් එකක් අර භූමිය ආයිත් නෑ හොඳට ආහාරගෙන යන්න ආමෙන් සමහරක් අයගේ භූමිය මේ වගේ ඒක ගොඩක් අල්ලි එනවා තේරුම් ගන්න මේ භූමිය ගොවියාගේ යන මාර්ගයේ තිබිච්ච භූමියක් சில பேருடைய இருதயம் அப்படியாகத்தான் இருக்கின்றன. කියන්නේ ගොවියා ප්‍රතික්ෂේප කරපු නැති භූමියක් නෙවෙයි ගොවියා යන මාර්ගයේ තිබිච්ච භූමියක්. அது ஒரு பிரதிகளுக்கப்பட்ட ஒரு பாதை அல்ல. හැබැයි ගොවියා ගමන් කරන මාර්ගයේදී මේ බීජ වැටුණාට ඒ භූමියට බලය නැහැ. ஆனாலும் நாங்கள் அந்த வழி அருகே விதைக்கும் பொழுது அந்த விதைக்கு ஒரு பலன் இல்லை. ඒ ගොවියා ගාව තිබුණ බීජවලට වටිනාකමක් දෙන්න. அந்த விவசாயிடம் இருந்த அந்த விதைக்கு ஒரு பெருமதியை கொடுங்கள். ඒ නිසා මොකද්ද වෙන්නේ? அதனால் என்ன வருகிறது? ඊළ පක්ෂි නැවිලා சில பறவைகள் வந்து ඇවිල්ලා ඉක්මනට ඔක அது மிக சீக்கிரமாக பட்சித்து போடுகிறது. අත්වදාල් කියන ඔබ අසල්ලාද මේ මගේ භූමිය නෙවෙයි. தட்டி சொல்லுங்கள் இது என்னுடைய நிலத்தை குறித்து அல்ல பேசுகிறது என்று. මගේ භූමිය නෙවෙයි. இது என்னுடைய நிலத்தை குறித்து அல்ல பேசுகிறது என்று சொல்லுங்கள். දෙවෙනි භූමිය. இரண்டாவது பூமி. අපි පස්වෙනි පදේ. ஐந்தாவது வசனத்தை சொல்லுவோம். සමහරක් වඩා පස් නැති ගල් බිම්වල වැටි පස් ගණව නොතිබෙන බැවින් ඒවා වහාම පැලවිය. சில விதை அதிக மண் இல்லாத கட்பாறை இடங்களில் விழுந்தது. மண் ஆழமாயிராததினால் அது சீக்கிரமாய் முளைத்தது. ඊළඟ පදේ ආයෙත්. නමුත් ඉර උදා වූ කල අවුවෙන් දාලා මුල් නැති බැවින් වියලී ගියේය. right මේ ඇවිල්ලා අමුතු භූමියක්.
இது ஒரு மிகவும் ஒரு இதான ஒரு நிலமாய் இருக்கிறது. මේ භූමිය ඇවිල්ලා අර පළවෙනි භූමියට වඩා ටිකක් හොඳයි. இந்த பூமியானது அந்த முதலாவது பூமியை பார்க்கிலும் சற்று நல்லது. ඇයි පස්වෙනි පදේ කියනවා ගොවියාගේ මේ වටිනා කරන බීජේ වැටුනම ඒක ගල් තිබුණත් මොකද්ද වුනේ? පැලවුණා. ආමෙන්. ஆனால் 5வது வசனத்தில் சொல்லப்படுகிறது அந்த விவசாயியின் கையில் இருந்த அந்த விதைகள் விழுந்ததும் சற்று வளர்ந்தது. ආමෙන්. ஆமென். ගල් තිබුණත් ඒක පැලවුණා. ආමෙන්. அந்த கல் இருந்தாலும் அது வளர்ந்தது. ඒක නිකන් නේ පැලුණ ඉක්මනට පැලවුණා. அது சும்மாக வளர்ந்தது, மிகவும் சீக்கிரமாய் வளர்ந்தது. මම කැමති බයිබලට අලුත් භූමියක් එකතු කරන්න. நான் விரும்புகிறேன் ஒரு புதிய பூமியை இந்த வேதாகத்தோடு මේ இணைக்க. ඇවිල්ලා සෝඩා ක්‍රිස්තියානිකාරයෝ. இது ஒரு சோடா கிறிஸ்தவர்களை குறித்து பேசுகிறது. සෝඩා එකක් පොඩ්ඩක් හොඳට ඔල්ලලා ඇරියා මොකක්ද වෙන්නේ? වූස් ගාලා යනවනේ ඔක්කොම. அந்த சோடாவை சற்று குலுக்கி பார்க்கும் பொழுது மூடியை திறந்தவுடன் அதிலிருந்து வாயுக்கள் හැබැයි තප්පර வெளியேறுகின்றன. කීපයකට ඔවුන් මොකද්ද මේ අය ඇවිල්ලා ආයෙත් නෑ ඔවුන්ට ඕනේ මොකක් හරි කොන්ෆරන්ස් එකක් මොකක් හරි කැම්ප් එකක් ඒ වගේ තැන් වලට ගියම තමයි ඒගොල්ලෝ පොඩ්ඩක් චූන් වෙන්නේ. හැබැයි මාසයයි දෙකයි ආයෙත් அவர்களுக்கு வேண்டும் ஒரு கான்ஃபரன்ஸ் ஒன்று, இல்லை என்றால் முகாம் ஒன்று வேண்டும். ஆனாலும் 2 மாதங்கள் சென்ற பிறகு அவர்கள் என்ன ஆவார்கள்? ආයෙත් බූස් ගාලා බයිනවා. அவர்கள் மீண்டுமாய் சீக்கிரமாய் விழுந்து விடுவார்கள். මේ ඇවිල්ලා ගල් තියෙනවා. ඇයි හේතුව? පැලවුණාට මුල් අදින්ට භූමිය මදි. அவர்கள் ஒரு கல்பாறை இழுந்து வளர்ந்தார்களும் ஆனாலும் அவர்களுக்கு வளர்கிறதுக்கு அந்த பூமி பத்தாது. ඉතින් ප්‍රශ්න නැමැති අවුව ඔවුන්ගේ ඔළුවට ඉහළින් වැටෙනකොට அவர்கள் அந்த பிரச்சனை இருக்கிற வெயில் அவர்களுடைய தலைக்கு மேல எரிய போகுது. අභියෝගය නැමැති අවුව ඔවුන්ගේ ඔළුවට වැටෙනකොට அவர்கள் ஒரு எதிர்பார்ப்பு இல்லாத அந்த வெயில் வரும் பொழுது හිතා ගන්නත් බැරි ඉක්මනින් මොකද්ද වෙන්නේ? நினைக்க முடியாத காரியத்தில் என்ன நடக்கும்? ඔවුන් වියලිලා යන්ට යනවා. ආමෙන්. அவர்கள் வீசப்பட்டு போக ඒ போகிறார்கள். කියන්නේ ඔවුන් පළදරන් නැති කමට උන්ට එන්ට බැරි ඇයි ඔවුන් අවුවට ඉඩ දීලා තියෙනවා මුල් අදින්ට බැරි භූමියක් වගේ ජීවත් වෙන්න. அவர்கள் அந்த வெயிலுக்கு இடம் கொடுத்திருக்கிறார்கள் வேரினை முளைக்க விடாமல். ඉතින් මේ අය අවුරුද්දට සැරයක් මේ අයගේ අර අවුරුද්දේ කැලෙන්ඩරෙන් බලන්නේ කැම්ප් කවදද? කොන්ෆරන්ස් කවදද? පාස්ට් අයින් මොකක් හරි දෙයක් මොකක් හරි අපි සභාවෙන් අපේ මේ අපේ ඇනවුන්ස්මන්ට් කරන කටේ මේක කියන්න බැරි වුණා. එකෝස් ඔෆ් ජෙරිකෝ ඒ කියන්නේ යූත් මේ ගැදරින් එකක් අපි නමස්කාර කරන එක. ඒක අම්මා ඒක එනකල් ඉන්නේ බලාගෙන ඇයි චූන් වෙන්න. அவர்களுடைய வருட கலண்டரை பார்த்தாலுமே அவர்கள் யோசித்துக் கொண்டிருப்பார்கள், கேம்ப் எப்போது இருக்கிறது, கான்ஃபரன்ஸ் எப்போது இருக்கிறது என்று சொல்லுவார்கள். அனௌன்ஸ்மெண்ட் செய்கிறவர்கள் சொல்லுகிறார்கள், எங்களுடைய சபையிலே புதிதாக அந்த எக்கோஸ் ஆஃப் ஜெரிகோ என்கிற ඊපස්සේ ඒකට වෙවුලනවා කැරකෙනවා පෙරලෙනවා ඔක්කොම කරනවා සතියයි දෙකයි ආයි அவர்கள் அதற்கு வந்து நடுங்குவார்கள், விழுவார்கள், சுற்றுவார்கள். ஆனாலும் அவர்கள் 2 வாரங்கள் சென்றதுக்கு பிறகு மீண்டுமாய் கீழே வந்து விடுவார்கள். පොම්බෙච්ච බැලුමක් ஊதின பலூன் පුම්බච්ච බැලුමක් එකපාරට අත්තරින්න බලන්න මොකද වෙන්නේ? ஊதின பலுமை ஒரு நிமிடத்தில் அது கையை எடுத்து விடுங்கள். ඔළුව ඇරිච්ච නැති පැත්තකට දුවනවා. அந்த தலை போகிற இடத்திற்கு மேலே சென்று அது விழுந்து விடுகின்றன. සමහර ක්‍රිස්තියානි අය ඒ වගේ. சில வகையான கிறிஸ்தவர்களும் இப்படி அதாவது இருக்கிறார்கள். කාලයක් පිම්බෙනවා බුක් ගාලා අභියෝගය අපේ ඇත්තටම ගාම අතර වටේ දුවලා බුක් ගාලා ඉතට. ஒரு காலத்தில் அவர்கள் ஊதின பலூனை போல ஒரு 4 பக்கம் சுற்றுவார்கள், ஆனாலும் சீக்கிரமாய் விழுந்து விடுவார்கள். හලෝ කට්ටවදා කැමේ මගේ භූමිය ගැන නෙවෙයි. தட்டி சொல்லுங்கள், இது என்னுடைய பூமியை குறித்து அல்ல මේ பேசுகிறது මගේ என்று. භූමිය ගැන නෙවෙයි කතා. இது என்னுடைய பூமி அல்ல என்று சொல்லுங்கள். හලෝ මේ මගේ භූමිය ගැන නෙවෙයි. இது என்னுடைய பூமி அல்ல என்று சொல்லுங்கள். තව භූමියක් තියෙනවා අංජලිකා. இன்னொரு பூமி இருக்கிறது. මේක ටික අමුතු භූමියක්. இது வித்தியாசமான ஒரு பூமி. ඔබේ බයිබලයේ තියෙන 7 වෙනි පදේ කියනවා. 7வது வசனத்தை வாசிப்போம். අන් සමහරක් කටු අතරෙහි වැටුණේය. අන් සමහරක් මොක අතරේ? කටු අතරේ වැටුනේය. කටුගස් වැවි ඒවා යට කර දැම්මේය. මගේ අම්මේ. කටු වැවුනලු අනිත් දෙයට වඩා. அந்த சில விதைகள் முள்ளுள்ள இடங்களில் விழுந்து விட்டன, ஆனாலும் அதை பார்க்கிலும் அந்த முட்கள் வளர்ந்து விட்டன. අටවෙනි එක අටවෙනි පදේ අපරපඩන ගොස් verse 7 තරු භූමිය යන්න එපා. තරු භූමියට යන්න කලින් මේ කටු භූමිය ගැන කතා කරමු. මේ භූමිය ටිකක් අමුතුයි යන්නේ. இந்த நிலமானது ஒரு வித்தியாசமான நிலம். මේ භූමිය පල්ලියට එනවා. இந்த நிலமும் சபைக்கு வரும். හalleluya ආමෙන් කියනවා. ஹalleluya ஆமென் சொல்லுவார்கள். වචනේ තානවා.
வசனத்தையும் கேட்பார்கள் ඔක්කොම දේවල් කරනවා. எல்லா காரியத்தையும் සමහර செய்வார்கள் අපිට දසේ කොටසක් දානවා. சில வேளைகளில் அந்த தசம பாகங்களையும் போடுவார்கள் හැබැයි ඔවුන්ට සමහරක් දේවල් තියෙනවා අත්හරින්න බෑ. ஆனாலும் இவர்களுக்கு சில காரியங்கள் இருக்கிறது கைவிட முடியாது කටු වගේ දේවල් තියෙනවා අත්හරින්න බෑ. முள் போல காரியங்கள் இருக்கின்றன அதை கைவிட முடியாது තිත්තකම, கசப்பு වෛරය, வைராக்கியம் කේන්තිය, கோபம் පුරුදු பழக்க வழக்கம் සමහරක් දේවල් අත්හරින්න බෑ. சில காரியங்களை அவர்கள் கைவிட முடியாது සමහරක් ඒවා කියනවා ජම්මෙට වඩා මොකද්ද ලොකුයි කියන්නේ? ඒවා ඇවිල්ලා නිකන් කටු වගේ තමයි. அது ஒரு முல்லை போலத்தான் ඔවුන් පල්ලි එනවා. அவர்கள் சபைக்கு வருவார்கள் හalleluya කියනවා. ஹalleluya சொல்லுவார்கள் හැබැයි කටු වගේ සමහරක් දේවල් උන්ගේ ජීවිතේ තාම පාලනය කරනවා. ஆனாலும் அவருடைய வாழ்க்கையை முள் போல சில காரியங்கள் இன்னுமாய் ஆண்டு கொண்டே ඉතින් இருக்கும் ඉඩ නෑ මේ බීජවන් වලට සාරවත් වෙලා උඩට එන්න. ஆனாலும் அந்த விதைகளுக்கு அங்கு இடமில்லை ஒரு வேரினை முளைத்து மீண்டுமாய் மேலெழுந்து வர පාස්ටර්ගේ දේශනාව අහලා චූන් වෙලා ගෙදර ගියාම ඒත් අර කටු ටික තියෙන නිසා කටු ටික ඒවා ඉර කරලා නිකන් බෙල්ල තද කරන් ඉන්නවා. ඒවා උඩට එන්න දෙන්නේ නෑ. போதகருடைய வசனத்தை கேட்டு ஒரு உற்சாகத்தோடு வீட்டுக்கு செல்லுவார்கள் ஆனாலும் அந்த முள்ளான காரியங்கள் அவர்களுள்ளாக இருப்பதனால் அதை நெருக்கி போட்டு விடுகின்றன அந்த තට්ටුවක් දාලා வசனத்தை කියන්නේ මේක නම් සමහරක් අය කියන්නේ නැති වෙයි. තට්ටුවක් දාලා කියන්නේ මේ කතා කරන ඔයාගේ සමහරක් දේවල් ගැන. தட்டி சொல்லுங்கள் இங்கு நான் பேசப்படுகிறது உங்களை குறித்துதான சில விடயங்களாக මම සමහර මේවා இருக்கின்றது දැන් තට්ටුවක් දාලා මේ කතා කරන ඔයාගේ සමහරක් දේවල් ගැන කියන්නේ. இங்கு சொல்லுங்கள் இங்கு சொல்லப்படுகிறது உங்களுடைய சில காரியங்களை ඇයි குறித்து මේවට එළියට එන්න දෙන්නේ නැහැ. මේ කටු මොකද්ද කරන්නේ? ඒවා ඒ බීජ එළියට එන්නත් කලින් அங்க அவரிலிருந்து வெளியே வர முடியாத காரணம் அந்த முள்ளானது அந்த விதை வெளியே வரதுக்கு முன்பதாக அதை நெருக்கி போடுகின்றன ඒක ඉර කරනවා. ආමෙන්. இறுக்கி போட்டு விடுகின்றன ඒක ඉර කරනවා. இறுக்கி போட்டு விடுகின்றன ඉංග්‍රීසියෙන් මම ඔකට දාලා තියෙන්නේ choking ground. choking ground බෙල්ල ඉර කරනවා. அது நெருக்கி போடுகின்ற ஒரு நிலைமை ඔබේ இருக்கிறது සඵලත්වය ඉර කරනවා. உங்களுடைய அந்த பொருளாதார ඔබේ வளர்ச்சி ආශිර්වාදය ඉර කරනවා. ஆசீர்வாதத்தை இறுக்கி ඔබේ போடுகிறது. සුවය ඉර කරනවා. உங்களுடைய சுகத்தை நெருக்கி ඔබේ போடுகிறது අනාගතයේ බලාපොරොත්තු අත්පත් කරගන්න දේවල් ඉර කරනවා. உங்களுடைய எதிர்காலத்தில் நீங்கள் எதிர்பார்த்து கொண்டிருக்கிற காரியங்களை இறுக்கி போடுகின்றன තේරුම් ගන්නට කාණු හදන්නේ වතුර ලස්සනට ගලාගෙන යන්න. தெரிந்து கொள்ளுங்கள் கானை வடிவமைப்பது அந்த தண்ணீரானது நன்றாக அழகாக செல்ல හැබැයි කාණු ටිකක් කුණු ගිල ඉර වුණාම හොඳට ස්වර්ගයෙන් වැටෙන වැස්ස පවා නරක් වෙලා වතුර වලට මොකද්ද වෙන්නේ? ஆனாலும் அந்த காணில ஒரு குப்பைகள் சேர்ந்து அந்த பரலோகத்திலிருந்து வருகிற மழை விழுந்தும் அந்த மழை துளியும் அது ஒரு கெட்டதாய் මොකද්ද போகிறது වෙන්නේ වතුර වලට? ඝන ගාන වතුර වෙනවා කුණු වතුර වෙනවා නේද? குப்பை மற்றும் நாற்றம் அடிக்கிற அந்த தண்ணீராக மாறும் දැන් කාණු අදුප කෙනාගේ වැරද්දද? அது கானை வடிவமைத்த மனிதனின் தவறா කාණුවට සැලසුම් දාපු කෙනාගේ වැරද්දද? அந்த கானுக்கு ஒரு வடிவமைப்பை கொடுத்தவனின் தவறா නැත්තම් කාණුවේ කුණු දාලා බ්ලොක් කරපු එකාගේ වැරද්ද? அந்த கானுக்கு குப்பைகளை போட்டு தடை செய்த மனிதனின் தவறா සමහර අයගේ කාණු වල හොඳට බ්ලොක් වෙලා තියෙනවා. சில பேருடைய கான்கள் தடைப்பட்டு போய் கொண்டிருக்கின்றன ඊයේ ඉරිදා කිව්වා වගේනේ මගේ කුණු. கடந்த ஞாயிற்றுக்கிழமை சொல்லுது போல மகே என்னுடைய குணு. குப்பை என்னுடைய குப்பை කුණුකාරයා මේ ගන්න එපා මගේ කුණු. අල්ලලා මේ මගේ ගඳ ගන්න කුණු අල්ලන්න එපා. குப்பைக்காரன் வந்து கேட்டது இது என்னுடைய நாற்றம் அடிக்கிற குப்பை நீங்கள் தொட வேண்டாம் එහෙම කියන කවුරු ඉන්නවද? அப்படி சொல்லுகிற யாராவது இருப்பீர்களா මම දන්නේ නැති නිසා යන්නේ. நான் அறியாத நிமித்தமாக මම கேட்கிறேன் මාරාමාරුවෙන් බිත්තර කඩලා මේක එකතු කරේ. ගන්න එපා. நான் ஒரு மிகவும் கஷ்டப்பட்டு அந்த முட்டை ஓடுகளை உடைத்து இதில் சேகரித்து வைத்திருக்கிறேன் எடுக்க வேண்டாம் මේ ඉඳුල් ටික මේ කරපිංච ටික මේ ලුණු ටික මේ මස් කෑලි ටික මේ කටු ටික මම මේ මුඳ අල්ලන්න එපා. இந்த ஒரு வெங்காய துண்டுகள் ஒரு இறைச்சி துண்டுகள் அந்த முட்கள் அனைத்தையும் நான் மிகவும் கஷ்டப்பட்டு சேகரித்து வைத்திருக்கிறேன் தொட வேண்டாம் නැතිනම් ඒ කුණු ටික කුණු ලොරියාව අපි දෙනවා. இல்லை என்றால் அந்த குப்பைகளை அந்த குப்பை வண்டி வந்தவுடன் கொடுப்பீர்களா හැබැයි අපි කුණු ලොරියට කුණු නොදී කුණු තියාගත්තම වචනේ වැටුණත් වැඩක් නැහැ. அந்த குப்பை வண்டி வந்து குப்பை நாங்கள் கொடுக்க விட்டாலும் அந்த வசனம் அந்த இடத்துல விழுந்தும் அது வேலை இல்லை කොච්චර වචනේ ගත්තත් වැඩක් නැහැ. බයිබල් ස්ටඩි ආවිලා වචනේ ගත්තත් වැඩක් නැහැ. ඉරිදා බයිබල් පාස්සම උදේ ඉඳන් අවශ්‍යක දේශනා අහනවා පාස්ස. වැඩක් නැහැ බං. எவ்வளவு வசனத்தை கேட்டாலும் அது வேலை இல்லை பைபிள் ஸ்டடிக்கு வந்து வேதாங்க பாடத்துக்கு வந்து அந்த வசனத்தை கேட்டாலும் அது வேலை இல்லை காலையிலிருந்து மாலை வரைக்கும் வசனத்தை கேட்டாலும் அது வேலை இல்லை අයි බයිබලේ කියන ඔය භූමියේ තියනවලු කටු. வேதம் சொல்லுகிறது அந்த பூமியிலே இருக்கின்றன ඔබ முட்கள் දන්නවද කටු භූමිය මම අල්ලගන්න. இதை பிடித்துக் கொள்ளுங்கள் මෙන්න එලිදරව්ව. இது ஒரு வெளிப்படுத்தல் ඔබ දන්නවද දෙවියන් වහන්සේගේ මුල් මැවිල්ලේ කටු පඳුරු තිබුණේ නැහැ කියලා. நீங்கள் கண்டிருக்கிறீங்களா தேவனுடைய வருகையின் போது அந்த முள்ளான காரியங்கள் இருக்கவில்லை කටු පඳුරු ආවේ මොන මොහොතේද?
அந்த முள் புதர்கள் வந்தது எந்த ஒரு நேரத்தில்? මනුෂ්‍යයා පාපයට වැටිලා දෙවියන් වහන්සේට බැරි නිසා මනුෂ්‍යයට සාප කරන්න දෙවියන් වහන්සේ භූමියට කිව්වා උඹ දැන් ඉඳලා කටු පඳුරු ගේන්න. அந்த மனிதன் ஒரு பாவத்தை செய்து மனிதனுக்கு சாபத்தை கொடுக்க முடியாத நிமித்தமாக தேவன் அந்த நிலத்துக்கு சபிக்கிறார், இனியும் அந்த நிலத்திலே முட்புதர்கள் வரல போகிறது என்று. කටු පඳුරු වලට හේතුව මොකක්ද? அந்த முட்புதர்களுக்கு காரணம் என்ன? සමහර පුරුදු සමහර කත්තරිට බැරි දේවල් සමහර නිකන් ආයිත් නෑ කා වැදිලා තියෙන්නේ මේවා නිකන් ආයිත් சில வகையான பழக்க வழக்கங்கள், கைவிட முடியாத காரணங்கள். නේද අංශ? අත්තරිට දෙවියන් වහන්සේ පුච්චුද ඒවනේ මට අරවා ඕනේ මේවා ඕනේ. கைவிட முடியாது தேவனா, அது எனக்கு வேண்டும், இது வேண்டும். අද සිස්ටර් අරයට මුන්න සමාද මොන කරමුද? சகோதர சகோதரர்கள் அவருக்கு மன்னிப்பை கொடுங்கள். என்ன மன்னிப்பு என்று கேட்பீர்கள். කතාබාගල විසඳ මොන විසඳ මම්ම දෙන්නේ නෑ. பேசி ஒரு பதிலை கொடுங்கள் என்று சொல்வார்கள், நான் கொடுக்க மாட்டேன் என்று சொல்வீர்கள். හැබැයි ඔය කටිම ඉරිදට ඇවිල්ලා හalleluya. ஆனா ස්වාමිනී මගේ අදට හalleluya. මම කියන්නේ ஆனாலும் அதே இருதயத்தோடு வந்து அந்த ஞாயிற்றுக்கிழமை சொல்லுவீர்கள் ஹalleluya என்று சொல்லுவார்கள். தேவனே என்னுடைய முழு இருதயத்தோடும் ஹalleluya என்று சொல்வீர்கள். අට්ටුවක් දාලා කියන්නේ මේ කතා කරන්නේ සමහරක් ඔයාගේ දේවල් ගැන. தட்டி சொல்லுங்கள், இங்க பேசப்படுகிறது உங்களை குறித்து தான சில காரியங்களை பற்றி අර என்று. ඉස්සර දෙක නම් මම කිව්වේ නෑ ඕගොල්ලන්ගේ කියලා. ආමෙන්. හැබැයි මේක அந்த முன்பு சொன்ன இரண்டையும் உங்களை குறித்தது அல்ல என்று நான் சொல்லுகிறேன். ஆனால் සමහරගේ இது ජීවිත ඵලදායක තැනට එන්න බැරි කටු පඳුරු එක්ක තමයි උන්ගේ ජීවිතය එකතු වෙලා තියෙන්නේ. சிலருடைய வாழ்க்கை அந்த கனி கொடுக்கிற இடத்துக்கு வர முடியாததுக்கு காரணம் இப்படியான முள்ளுகள் அவர்களுடைய வாழ்க்கையில் இருக்கு நிமித்தமாக. ඉතින් බලනවා ආයිත් නෑ කරන්න පුළුවන් හැම ගේමක්ම ගන්නවා සඵලත්වේ නෑ. அவர்கள் ஒரு செய்ய வேண்டிய எல்லா காரியங்களையும் சொல்லுவார்கள், ஆனாலும் ஒரு வெற்றி இருக்காது. ගාන්න පුළුවන් හැම ගැටයක්ම ගානවා. ඒත් හැම ගැටයක්ම ලියනවා. ඇයි? අතට ගත්ත දේ කටට දාන්න බෑ. අර කටු පඳුරු ටික තමුන්ව හිර කරනවා. ඵල දැරීමට ගේන්න එන්නේ නෑ. செய்ய வேண்டிய எல்லா காரியங்களையும் செய்வார்கள், ஆனாலும் கைக்கு எட்டினதை வாய்க்கு போட மாட்டார்கள். காரணம் அந்த முள்ளுள்ள இடங்கள், அந்த முள்ளுகள் அவர்களுடைய வாழ்க்கை இறுக்கி போடும் நிமித்தமாக. හලෝ අන්තිම එක நான்காவது 8 එක 8வது வசனம். තවත් සමහරක් සරබිමෙහි වැටි එකෙන් 100ක්ද එකෙන් 60ක්ද එකෙන් 30ක්ද බැගින් පළ දුන්නේය. පාස්ටර් පද 8න් මේක ඉවර නෑ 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 පල්ලයට ගිහලා ගෙදර ගිහලා කියවන්න යේසුස් වහන්සේ ගෝලයන්ට මේක පැහැදිලි කළා. வீட்டிற்கு சென்று இதற்கு பின்னால் வருகிற வசனங்களை சொல்லி பாருங்கள். இயேசு கிறிஸ்து சீடர்களுக்கு இதை தெளிவுபடுத்துகிறார். මට වෙලා නෑ ඔක්කොම කරන්න. ඒකයි මම මේක ඉතාමත් ඉක්මනට කරන්නේ. මොකද මට උන්වහන්සේ ඉන්ස්ටන්ට් දුන්න මම ඔබට ඉන්ස්ටන්ට් වගේ දෙන්න තමයි මේ try කරන්නේ. ආමෙන්. இதை எனக்கு சொல்வதற்கு நேரமில்லை. தேவன் கொடுத்த சீர்த்து காரியத்தை வைத்து நான் உங்களுக்கு சொல்லுகிறேன். මෙතන කතා කරනවා සරු භූමියක් ගැන. இங்கு பேசப்படுகிறது நல்ல நிலத்தை குறித்து. සමහරක් තැනින් කියනවා සාරවත් භූමියක්. ආමෙන්. சில பேர் சொல்லுவார்கள் நல்ல நிலம் என்று. ඒ කියන්නේ මෙතනට බීජය වැටුනම இங்கு சொல்லப்படுகிறது இங்கு விதை விழுந்தவுடன் මේ භූමිය අනිවාර්යෙන් 30ක් ඵල දරන්ට යනවා 60ක් ඵල දරන්ට යනවා 100ක් ඵල දරන්ට යනවා. ඒ වගේ මම කැමති මේක ප්‍රොපේත මේ වාක්‍ය කරේ සමහරක් අය 10 ගුණයක් ඵල දරන්ට යනවා. ආමෙන්. இங்கு சொல்லப்படுகிறது இந்த நிலத்தில் விதை விழுந்தவுடன் அது 100ஆகவும் சிலது 60ஆகவும் சில 30ஆகவும் பலன் தருகிற போகிறது. என்னுடைய தீர்க்கதரிசன வசனமாக அது 10,000ஆகவும் பலன் தர போகிறது. ඔබගෙන් මම කැමති ඔබගේ මේ ප්‍රශ්න ඔබේ භූමිය මොන වගේ? உங்களிடம் கேட்க விரும்புகிறேன், உங்களுடைய நிலம் எப்படியானது? ඔබේ භූමිය මොන වගේ? உங்களுடைய பூமி எப்படியானது? ඔබේ භූමියට වැටෙන බීජ වලට ඔබ සාධාරණයක් කරනවා. உங்களுடைய நிலத்தில் விழுகிற விதைக்கு நீங்கள் சாதாரணத்தை செய்கிறீர்களா? ඊරිදා පාස දෙයක් කතා කරා. கடந்த வாரத்திலே போதகர் ஒன்றை குறித்து பேசினார். ඒ වෙනුවෙන් ඔබ කර හැකි පියවරයන් මොනවද? ඒව කරලා ඒ වෙනුවෙන් ඔබගේ ජීවිත ඔබ වෙනස් කරපු දේවල් මොනවද? அதை குறித்து நீங்கள் மாற்றி அமைத்த காரியங்கள் என்ன? අද දවසේ මේ පණිවිඩය ආලා இன்றைய நாளில் இந்த பணிவிடை நீங்கள் கேட்டு හalleluya වෙවුලලා ඔක්කොම රෝල් වෙලා ඔක්කොම කරලා දොරෙන් එළියට ගිය ගමන් මතක ஹalleluya சொல்லி நடுங்கி விழுந்து ஆனாலும் சொல்வார்கள் இந்த கதவுக்கு அப்புறமாய் சென்ற பிறகு ஞாபகம் இல்லை என்று சொல்வீர்கள். හලෝ පළවෙනියටම උතනෙන් බයිබලයේ කියන්නේ තවත් සමහරක් සරු බිමෙහි වැටි. முதலாவதாகவே சொல்லுகிறது சில மாட்டு விதைகள் வழி அருகே விதைத்தன. දැන් මේ බීජය වැටෙන්න ඕන මේ භූමියට. ආමෙන්. அந்த விதை இந்த பூமியிலே விழ வேண்டும். එක ඔබ මේ භූමියට ඔබේ මේ බීජය වැටෙන්න ඉඩ සලස්සන්නව හදවතක් ඔබේ හදවතේ තියෙනවා. ආමෙන්.
அந்த நிலம் விதையானது உங்களுடைய நிலத்திலே விதைக்கப்படுகிறதுக்கு நீங்கள் இடம் கொடுக்க ඒ வேண்டும். කියන්නේ ඒක බාර ගන්න කැමැති හදවතක් තියෙන්න ඕනේ. ආමෙන්. அதை ஏற்றுக்கொள்கிற ஒரு இதயம் உங்களுக்கு வேண்டும். සමහරක් උපදෙස් දෙනවා කිකුල් සමහරක් ආගේ හදවතට යන්නේ කියන්නේ නැහැ. අයිතේ ඇතුලේ පාස්ටර් කිව්වට ඉතින් අපිට කරන්න බෑනේ. පාස්ටර් කියයි. ඒ පාස්ටර් ඉන්න හොඳට අපිට බෑනේ. පාස්ටර් කියයි. சில பேர் சொல்ல மாட்டார்கள், ஆனால் மனதில் நினைத்துக் கொள்வார்கள். போதகர் சொல்லுவார், நாங்கள் தானே வாழ்கிறோம், அவர் நன்றாக இருக்கிறார் என்று சொல்வார்கள். පාස්ටර් කියයි පල්ලි එන්න කියලා. අපිනේ දන්නේ අපි කොච්චර වැඩ කරන්න ඕනද මේ අපි මාර අමාරුවේ ජීවත් වෙන්නේ පාස්ටර්. போதகர் செல்லுவார், ஞாயிற்றுக்கிழமை பள்ளிக்கு வாருங்கள் என்று. ஆனாலும் நாங்கள் தானே அறிந்திருக்கிறோம் எங்களுடைய வேலைகள் அனைத்தும் இருக்கின்றன என்று. කැමැති ඔබට කියන්න දෙයක්. ஆனாலும் நான் விரும்புகிறேன் உங்களிடம் ஒன்று சொல்ல. දෙවිඳුන්ට මුල් තැන දෙන්නව කිසිම මිනිසෙක් බඩගින්නේ නම් ඉන්න යන්නේ නැහැ. தேவனுக்கு முதலிடத்தை கொடுக்கிற எந்த ஒரு மனிதனும் விழுந்து போவதில்லை. හැබැයි දෙවිඳුන්ට දෙවිනි තැන දෙන යමෙක් හිටිය ඔබ කොච්චර ධර්මිෂ්ඨ කියලා ඔබ හිතුවත් වැඩක් නැහැ. ඔබ බඩගින්නේ ඔබ ඉඟා කන තැනට වැටෙන්න බෑ. ஆனாலும் தேவனுக்கு இரண்டாவது இடத்தை கொடுக்கிற நீங்கள் எவ்வளவு நீதிமானா இருந்தாலும் ஆனாலும் நீங்கள் விழுந்து விடுவீர்கள். මේක පාස්ටර් ෂෝන් කියන්නේ එයාගේ ආධිපතිනේ මේක බයිබලයේ කියන සත්‍යතාවයක් නිසා. இது போதகர் ஷான் சொல்றது அவருடைய அதிகாரத்தின் நிமித்தமாக அல்ல, இது வேதம் சொல்லிக்கிற சத்தியமா இருக்கிறது. මේක ඔබට හිතන්න පුළුවන් අනේ මම මාර ධර්මිෂ්ඨයි මම මාර මම කියන ඔබේ ධර්මිෂ්ඨකම වැඩක් නෑ. ඔබේ හදවතෙන් ඔබ දෙවිඳුන්ට මුල් තැන දීලා ජීවත් වෙන්නේ නැති කෙනෙක් නෑ. මුල් තැන දෙන මිනිස්සයා කවදාවත් බඩගින්නේ යන්නේ නෑ. ආමෙන්. ඔවුන්ගේ මුඛය හැම වෙලේම ආශිර්වාදයේ පිරෙන්න යනවා. சில ආමෙන්. பேர் சொல்லுவார்கள் நான் நீதிமானா இருக்கிறேன் என்று, ஆனால் அந்த நீதிமானா இருக்கிறது வேலையிலே தேவன் எந்த ஒரு மனிதன் தன்னுடைய இருதயத்திலே தேவனுக்கு முதலிடத்தை கொடுக்கிறானோ அந்த மனிதன் விழுந்து போவதில்லை. ඒකයි ඔය බයිබලයේ කියන්නේ ඔව් 30 ගුණයක් 60 ගුණයක් 100 ගුණයක් මෙතන නැතත් මම උන්වහන්සේ තුල කියනවා 1000 ගුණයක් ආශිර්වාද ලබනවායි කියන එක මම නෙවෙයි කියන්නේ. යේසුස් වහන්සේ කිව්වේ. යේසුස් වහන්සේ මිනිස්සෙක් නෙවෙයි, බොරු කියන්ට මනුෂ්‍ය පුත්‍රයෙක් නෙවෙයි. කීපු දෙය ගැන පසුතැවිලෙන උන්වහන්සේ කිව්වද ඒක වෙන්ටම යනවා. ආමෙන්. அதனால தான் நீங்க சொல்லப்படுகிறது இந்த 100ஆகவும் 60ஆகவும் 30ஆகவும் 10,000ஆகவும் பிழைத்திட போகிறது. நான் அல்ல சொல்லுகிறது, இயேசு கிறிஸ்து சொல்லுகிறார். அவர் மனிதன் அல்ல பொய் சொல்லுகிறதுக்கு, மனுஷ புத்திரனும் அல்ல சொன்ன வாக்குறுதியை மாறுகிறதுக்கு அவர் ஜீவனுள்ள தேவனின் புத்திரராய் இருக்கிறார். ආමෙන්. ஆமென். එහෙනම් දෙයියනේ පාස්ටර් ෂෝන් කියන නිසා පිළිගන්න එපා. ඔබේ භූමිය හරි භූමියක් කරගන්න යේසුස් වහන්සේ කියපු නිසා. ආමෙන්. நீங்கள் போதகர் ஷான் சொன்னது நிமித்தமாக உங்களுடைய வாழ்க்கையை மாற்றிக்கொள்ள வேண்டாம். இயேசு கிறிஸ்து சொன்னது நிமித்தமாக உங்களுடைய வாழ்க்கையை மாற்றிக்கொள்ளுங்கள். පාස්ටර්ගේ වචන විශ්වාස කරන්න එපා. ඔබ යේසුස් වහන්සේගේ වචන ටික විශ්වාස நீங்கள் කරන්න. போதகருடைய வசனத்தை விசுவாசிக்க வேண்டாம். இயேசு கிறிஸ்துவினுடைய යේසුස් වහන්සේ කියනවා නම් මේ බීජය භූමියට වැටුනම ඇති. ඒක 30 ගුණයක් 60 ගුණයක් 100 ගුණයක් සපලවත් වෙන්න යනවා. ආමෙන්. இயேசு கிறிஸ்து சொல்லுகிறாரா, இந்த நிலத்திலே இந்த விதை விழுந்தால் அது 100ஆகவும் 60ஆகவும் 30ஆகவும் பலன் தர போகிறது என்று அது நடக்கவே நடக்கும். ඔබේ භූමිය කොයි වගේ? உங்களுடைய பூமி எப்படியானது? ඒක සහරවත් සරු උන්වහන්සේට මුල් තැන හැම දෙයකින්ම මුල් තැන දෙන භූමියක්. அது நீங்கள் தேவனுக்கு எல்லா சூழ்நிலைகளிலும் முதலிடத்தை கொடுக்கிற பூமியா? சிறிது சிந்தியுங்கள், පොඩ්ඩක් හිතන්න. சற்று சிந்தியுங்கள். සමාවෙන්න මම මේ දේ කියවල සමහරක් අපි ලෝකයේ දේවල් වලට මුල් තැන දෙනවා. මේ පස්සේ මම දෙන්නේ. சில பேர் இந்த பூலோக காரியங்களுக்கு முதலிடத்தை கொடுப்பார்கள், ஆனால் சொல்லுவார்கள் நான் கொடுக்கவில்லை என்று. තමුන් ගොඩක් බිසි. හැබැයි තමුන්ගේ ටෙලිග්‍රෑම් එකට තමුන් බිසි නෑනේ. அவர்கள் மிகவும் பிஸியாக இருக்கிறார்கள், ஆனாலும் அந்த டெலிகிராமுக்கு செல்லும் பொழுது அவர்கள் பிஸியாக இல்லை. තමුන්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් බලන්න තමුන් බිසි නෑ නේද? அவர்களுடைய காதலன் காதலியை பார்க்க அவர்கள் பிஸியாக இல்லை. තමුන්ගේ දෙයක් අත්පත් කරගන්න තමුන්ගේ දෙයක් කරගන්න තමුන් ගොඩක් බිසිද? ஏதாவது எங்களுடைய காரியங்களை பெற்றுக்கொள்ள, ஏதாவது ஒரு காரியங்களை பார்க்க நாங்கள் பிஸியாக இல்லை. හැබැයි දෙවියන් වහන්සේගේ අම්මේ පාස්ස මම ගොඩක් බිසි. ஆனால் தேவனுடைய காரியத்துக்கு நான் மிகவும் பிஸியாக இருக்கிறேன். මම කැමති කියන්නේ උන්වහන්සේට මුල් තැන දෙනවන ඔබේ භූමිය උන්වහන්සේට මුල් තැන දෙන භූමියක් නම් ඔබ 30 ගුණයක් 60 ගුණයක් 100 ගුණයක් සපලත් වෙන එක යකෙකුටවත් පාතාලේ යකෙකුටවත් පොළවේ මිනිසෙකුට නතර කරන්න බෑ. ඒක එන්ට යනවාමයි. මොකෝ ඒක දෙවිඳුන් ගේන්ට යනවාමයි. ආමෙන්. நீங்கள் தேவனுக்கு முதலிடத்தை கொடுக்கிற ஒரு நிலமாக இருந்தால் அந்த இடத்துல விழுகிறது 100ஆகவும் 60ஆகவும் 30ஆகவும் வரப்போகிறது. அதை பாதாளத்தில் இருக்கிற சாத்தானுக்கும் தடுக்க முடியாது. அது நடக்கவே நடக்கும். ඔබේ බයිබලයේ තියෙනවා මේ පදේ අපි කියවලා අපි අවසනයට ගියේ. உங்களுடைய வேதாகம் இருந்தால் இந்த வசனத்தை சொல்லி நாங்கள் முடிப்போம். Psalm 13 verse 13. 13வது வசனம். ධාතුනේ යේසුස් වහන්සේ මේ ඔක්කොම කියලා ධාතුනේදී ගෝලයන්ට පැහැදිලි කරද්දි මෙන්න මේ වචනේ කියනවා. இது சீடர்களுக்கு தெளிவுபடுத்துகிறது இந்த வசனத்தின் மூலமாக. මෙන්න මේක කියන්නේ.
එහෙයින් ඔවුන් දකිමින්ම නොදක්නා නිසාද අසමින්ම නොඅසන නිසාද තේරුම් නොගන්නා නිසාද ඔවුන්ට උපමාවලින් කතා කරමි. අයි කියන්න. එහෙයින් එයින් ඔවුන් ඔවුන් දකිමින්ම නොදක්නා නිසාද දැක්කත් පේන්නේ නැහැ. பார்த்தாலும் விளங்காது. ආමෙන් ඒකනේ කියන්නේ. දැක්කත් ඔවුන්ට පේන්නේ නැහැ. අසමින්ම නොඅසන නිසාද ඇවුනත් උන්ට ඇහෙන්නේ නැහැ. கேட்டாலும் அவர்களுக்கு கேட்காது. තේරුම් නොගන්නා නිසාද ඔවුන්ට උපමාවලින් කතා කරමි. ඔවුන්ට තේරුම් ගන්නට බෑ. ඒ නිසා තමයි ඔවුන්ට මම මෙන්න මේ උපමාවල් වලින් කතා කරන්නේ. அவர்களுக்கு உணர்ந்து கொள்ள முடியாது, அதனால் தான் நான் இந்த உவமைகளாக பேசுகிறேன். ඔබගෙන් අහන්න කැමති ඔබ මේ කොටස්කාරයෙක්ද? நான் உங்களிடம் கேட்க விரும்புகிறேன், நீங்கள் இந்த பகுதிக்கு உரியவர்களா? සමහර අයට දෙවිඳුන්ට කෙලින් කතා කරන්න බැරි අය දන්නවද? சில பேருக்கு தேவனோடு நேராக பேச முடியாது, ஏன் தெரியுமா? පෙන්නුවත් උන්ට පේන්නේ උන් පොට්ටයෝ. அவர்கள் காட்டினாலும் அவர்களை பார்க்க முடியாது, அவர்கள் குருடர்கள். ඇවුනත් උන්ට ඇහෙන්නේ ඇයි උන් බීරෝ. அவர்களுக்கு சொன்னாலும் அவர்கள் கேட்காது, காரணம் அவன் செவிடன். දෙවියන් වහන්සේ උන්ට දෙයක් තේරුම් ගන්න උත්සාහ දරොත් දෙවිඳුන් වෙනුවෙන් ඇඟීමක්වත් නැති தேவன் எதையாவது ஒன்றை அவர்கள் உணர்த்த முயற்சிப்பார், ஆனால் தேவனுக்காக அதை தெரிந்து கொள்ள முடியாத ஒரு உணர்ந்து கொள்ள முடியாதவர்கள். දෙවියන් වහන්සේ කියනවා මම ඒ නිසා මේ වගේ අයට මම කතා කරන උපමාවලින් මුන් මොකෝ වැඩක් නැහැ. මුන්ට පෙනුනත් මුන් පේන්නේ නැති උන් වගේ ඉන්නේ. ඇවුනත් මුන්ට ඇවින්නේ නැති උන් වගේ ඉන්නේ. මුන්ට තේරුම් ගන්න උත්සාහ දර මුන් තේරුන්නේ නැහැ. ඒ නිසා මම මුන්ට උපමාවලින් කතා කරනවා. ඉතින් මැරෙන කල්ම அவர்கள் கேட்டும் கேளாதவர்களாயும் கண்டும் காணாதவர்களாயும் உணராதவர்களாகவும் இருக்கிறபடியால் நான் அவர்களுக்கு உவமைகளாக பேசுகிறேன். மரணிக்கும் මැරෙන කල්ම வரையிலும் මැරෙන කල්ම மரணிக்கும் வரையிலும் ඕම තමයි. இப்படிதான். දැන් අපි 14 14வது வசனம். තවද යසායාගේ අනාගත වචනය ඔවුන් කෙරෙහි සම්පූර්ණ වේ. එනම් ඇසීමෙන් ඔබ සම අසන නමුත් කිසිසේත් තේරුම් නොගන්නෝහුය. බලමින්ම සිටින නමුත් ඔබ සම කිසිසේත් නොපැහැදෙන්නෝය. කාගේ ප්‍රොපේත වාක්‍යයද මේ? இது யாருடைய தீர்க்கதரிசன வார்த்தை? යෙසායා කර්තෘවරයාගේ ප්‍රොපේත වාක්‍යය. ஏசாயாவின் தீர்க்க தரிசனம். යෙසායා කියනවා තෝ වගේ જાතියක් වැඩක් නැහැ. තෝට පේනවා තෝට පේන්නේ නැහැ. තෝට හැයෙනවා තෝට හැයෙන්නේ නැහැ. බල ඊට වඩා හොඳයි අන්දගුළු බීරි විද්‍යාලයේ ගිහිල්ලා ஏசாயா தீர்க்கதரிசி சொல்லுகிறார், இப்படியாக சொல்லுகிறார், அவனுக்கு உன்னை போல ஒரு ஜாதியே தேவையில்லை. நீ காதார கேட்டும் கேட்காதவன் போல இருக்கிறார், கண்ணார பார்த்தும் பார்க்காதவன் இருக்கிறார், அதற்கு பதிலாக நீ இருட்டையில் சேர்ந்து ஒரு குருடனை போல வாழ் என்று. ඒ නිසා අල්ලපු ගෙදර කෙනාට දෙවියන් වහන්සේ ආශිර්වාද කරාම ඉරිසියාවක්. அதனால் தான் ஒரு பக்கத்து வீட்டுக்காரனுக்கு தேவன் ஆசீர்வாதத்தை கொடுத்ததும் எங்களுக்கு பொறாமை கொள்கிறார்கள். එයා ටිකක් හරි ඉස්සරහට යනවා දැක්ක ඉරිසියාව ඇති වෙනවා. அவர்கள் சற்று முன்பதாக சென்றாலும் பொறாமைப்படுவார்கள். දෙයියනේ එයාටත් පෙන්නු එකම උපමාව, මෙයාටත් පෙන්නු එකම උපමාව, අරයාටත් පෙන්නු එකම උපමාව. ප්‍රශ්නේ තියෙන්නේ තෝ දැක්කත් ඔය දැක්කට දැක්කේ නෑ වගේ හිටියා. ඇවුන්නේ නෑ වගේ හිටියා. ඒකයි ඔය ප්‍රශ්නේ. அவர்களுக்கு ஒரே உவமைதான், இவர்களுக்கும் ஒரு உவமைதான். காரணம் இவன் கண்டும் காணாதவனை போலவும் கேட்டும் கேளாதவனும் இருக்கிறான். அதுதான் இங்க பிரச்சனையா இருக்கிறது. තට්ටුවක් දාලා කියන්න මට නම් දැන් නම් හොඳට පේනවා කියලා. தட்டி சொல்லுங்கள், இன்று எனக்கு நன்றாக இப்போது நான் விளங்குகிறது දැන් என்று. මට හොඳට ඇහෙනවා කියලා කියන්න. இப்போது நன்றாக கேட்கிறது என்று சொல்லுங்கள். තේරෙනවද මං කියනද? விளங்குகிறதா நான் சொல்லுவது? දේව වචනේ පල්ලි ගිය පලියට ඔබ පළ දරනවායි කියනවා නම් ඒක පට්ටපල් බොරුවක්. தேவ வசனம் நீங்கள் சபைக்கு செல்கிற நிமித்தமாக பலன் தர போகிறது என்று சொல்வது ஒரு பொய்யான කවුරු காரியம். කියනවනම් මං උදේ ඉඳලා අවශ්‍යම ප්‍රේ කරනවා කියලා කිව්වා නම් මම කියනවා කැමති නෑ. මං කැමති කියන්නේ ඔබට ප්‍රේ කරන්න පුළුවන්. ඔබ ඒතව පළ දරන්න යන්නේ නෑ. அவர் காலையிலிருந்து மாலை வணக்கம் ஜெபிக்கிறேன் என்று யாராவது சொன்னாலும் அவர்களுக்கு நான் சொல்ல விரும்புகிறேன், அதுக்கு பலன் கொடுக்க පළ போவதில்லை. දරන මනුෂ්‍ය මේ වගේ මනුස්සෙක්. பலன் கொடுக்கிற மனிதன் இப்படியான மனிதன். ඔහුගේ භූමිය මේ වගේ. அவருடைய பூமி இப்படியானது. ජොෂුවා 1:8 කියවන්න. யோசுவா 1வது அதிகாரம் 8வது வசனம். ජොෂුවා 1:8. Joshua chapter 1 verse 8 my son. කියවන්න. මේ ව්‍යවස්ථාපත ඔබේ මුඛයෙන් පහ නොවේවා. ඒලියා තිබෙන සියල්ල කරන්ට බලා ගන්නා පිණිස රෑ දවල් ඒ ගැන මෙනෙහි කරන්න. එවිට ඔබේ මාර්ගය සඵල වී ඔබට සුභ සිද්ධ වන්නේය. ඔබේ මාර්ගය සඵල වී. එතකොට ඔබ සඵලත්වයේ පස්සේ දුවන්න ඕනේද වචනේ පස්සේ දුවන්න?
உங்களுடைய வாழ்க்கையை வாய்க்க பண்ணுவார். இப்பொழுது நீங்கள் அந்த வழிக்கு பின்னால் செல்ல வேண்டுமா, இல்லை நீங்கள் வசனத்தின் முன்னாக செல்ல ඔබ வேண்டுமா? සාර්ථකත්වයේ පස්සේ දුවන්න ඕනේද වචනේ පස්සේ දුවන්න ඕනේද? நீங்கள் பொருளாதாரத்தின் பின்னால் செல்ல வேண்டுமா, இல்லை என்றால் நீங்கள் வசனத்தின் பின்னால் செல்ல வேண்டுமா? මෙතන කියනවාද උදේ ඉඳන් දවල්ක ප්‍රේ කරා කියලා ඔබ සාර්ථක වෙන සුබ සිද්ධ වෙනවායි කියලා. இங்கு சொல்லப்படுகிறதா நீங்கள் காலையிலிருந்து மாலை வரை ஜெபித்தால் நீங்கள் வெற்றி அடைவீர்கள் என்று. බයිබලයේ කියන ඔබ යාඥා කරාම ධර්මිෂ්ඨයි උන්වහන්සේට ඇවුම්කන් දෙන දෙවිඳුන්. ආමෙන්. வேதம் சொல்லுகிறது நீங்கள் ஜெபித்தால் நீங்கள் ஒரு நீதிமானா இருக்கிறீர்கள், தேவன் அந்த ஜெபத்துக்கு பதில் கொடுக்க போகிறார் என்று. හැබැයි ඔබේ භූමිය වචනේ බීජ වලින් පිරෙන භූමියක් නෙවෙයි නං ඔබ 30 ගුණයක් 60 ගුණයක් 100 ගුණයක් ගැන කතා කරන්න පුළුවන්. ආයිත් ඉංග්‍රීසියෙන් කියන until the cows come home ඔබට මූ කියලා තමයි මැරෙන්න වෙන්නේ. ආමෙන්. ஆனாலும் உங்களுடைய இருதயமானது அந்த நிலப்பதி நிரம்பா விட்டாலும் அது 100ஆகவும் 60ஆகவும் 30ஆகவும் பலன் தரப்போவதில்லை. இதை சொல்லி நான் முடிக்கிறேன். සමහරක් පාස්ටර්ස්ලා சில மாடு போதகர்கள் පෝසතුන්ට තව පෝසත් වෙන්න උපකාර කරනවා. போசிக்கிறவர்களுக்கு இன்னுமாய் போசிக்கிறதுக்காக உபதேசத்தை தருவார்கள். ඔවුන් කියන බිලියනර්ස් ක්ලබ්, මිලියනර්ස් ක්ලබ්. ඉතින් ඔවුන්ට කියන අපේ ඔයගොල්ලෝ මාත් එක්ක ඉන්නා මගලන්ට පුගන්නන්න ඔයගොල්ලන්ට මේ පෝසත් වෙන්න. அந்த மில்லியனா இருக்கிறவர்கள் பில்லியனர்களை பார்க்கிறது சொல்வார்கள், நீங்கள் இன்னும் ஐஸ்வர்யமானவர்கள் என்று හැබැයි சொல்வார்கள். සභාවේ 90% දුප්පත්. ஆனாலும் சபையிலே 190% ஏழைகள். මම කැමති කියන්නේ ඔය පාලක සමහරක් පාස්ටර්ස්ලාට அந்த சில மாடு போதகர்களுக்கு යේසුස් වහන්සේ ආවේ දිලුම් දන්ව පෝසත් කරන්න. ආමෙන්. இயேசு கிறிஸ்து வந்தார் அந்த ஏழைகளை ஐஸ்வர்யனாக்க. ඔබට කියනවා நான் உங்களுக்கு சொல்லுகிறேன், ඔබට සාර්ථක වෙන සඵලත් වෙන ඔබ වචනේ නැමැති බීජ ඔබේ ජීවිතේ අට ගන්න පළ දරන්න ඔබ ඉඩ දෙන්න ඔබේ සඵලත්වයෙන් නතර කරන්න කාටවත්. உங்களுக்கு ஒரு ஐஸ்வர்யம் வெற்றி வேண்டுமானால் அந்த பழத்தார கொடுக்கிற அந்த விதைகளுக்கு நீங்கள் இடம் கொடுக்க வேண்டும். ඒ නිසා අද ඉඳලා මගේ භූමිය ඉස්සෙල්ලා හරියට සාරවත් භූමියක් කරගන්න. 1 2 කියන්න ස්වාමිනී ඔබේ බීජ ඕන වෙලාවක මගේ භූමියට වපුරන්න. ආමෙන්. முதலாவது உங்களுடைய நிலத்தை நீங்கள் அந்த நல்ல நிலமாக்கி கொள்ளுங்கள். இரண்டாவது காரியம் தேவனிடம் கேட்டுக்கொள்ளுங்கள், உங்களுடைய விதையை நீங்கள் உங்களுக்கு ஏற்ற நேரத்தில் எல்லாம் விதைங்கள் என்று சொல்லுங்கள். ඒ විට ඔබ පළ දරන්නේ කාටද? அப்பதான் போது உங்களுக்கு நீங்கள் பலன் கொடுக்கிறதை யாராலும் தடுக்க முடியாது. කාටවත් නතර කරන්න. யாராலும் தடுக்க முடியாது. නතර කියන්නේ. நான் உண்மையை சொல்லுகிறேன். ඔළුවට තව ඒවා එනවා ස්වාමී. Holy Spirit stop it now because I don't have time. பரிசுத்த ஆவியானவரை இதை நிறுத்துங்கள், என்னுடைய நேரம் இல்லை. Sorry. I do repent. Don't stop it. Put it, but I might not say. நீங்கள் போடுங்கள், ஆனால் நான் சொல்ல மாட்டேன். මම කැමති නැහැ ශුද්ධාපෙන් වාසි මගේ ඔළුවට දාන්න අවශ්‍ය. அவர் விரும்பவில்லை பரிசுத்த ஆவியானவருடைய சிந்தையில் போடுவதை தடுக்க. මම එක සිතුවිල්ලක් කියලා අවසන්. நான் ஒரு சிந்தனையை குறித்து முடிக்கிறேன். ඇඳි ගෑරුපෙන් කන මිනිහා තමයි දන්නේ ඇඳි ගෑරුපෙන් කන විදිය තව කෙනෙක්ට ගන්න. அந்த கரண்டிலே சாப்பிடுகிற மனிதனுக்கு தான் முடியும் அந்த சாப்பிடுகிற விதத்தை இன்னொருவனுக்கு கற்றுக் கொடுக்க. හලෝ ඇඳි ගෑරුපෙන් කන මිනිහා තමයි දන්නේ තව මිනිහෙකුට ඇඳි ගෑරුපෙන් කන්න උගන්වන්න. ආමෙන්. அந்த கரண்டிலே சாப்பிட மனிதன் தான் அறிந்திருக்கிறான், இன்னொருவனுக்கு கரண்டிலே சாப்பிடுகிற விதத்தை கற்றுக் கொடுக்க. ඇඳි ගෑරුපෙන් කන මිනිහා දිහා බලලා ඔව් කන විදිය සමීක්ෂණය කරලා ඒ මනුස්සයට බෑ තව කෙනෙකුට අරියට මේක අල්ල ගන්න මේ වචන ටික අරියටම ඇඳි ගෑරුපෙන් කන විදියට උගන්වන්න. ஒரு கரண்டிலே சாப்பிடுகிற மனிதனை பார்த்து அதை ஞாபகப்படுத்தி அந்த மனிதனுக்கு முடியாது இன்னொருவனுக்கு சாப்பிட கற்றுக் கொடுக்க. ඔවුට උගන්වන්න බෑ කියන එක නෙවෙයි එතන இங்கு සඳහන්. கற்றுக் கொடுக்க முடியாது என்பதால் இங்கு சொல்லப்படுகிறது. ඔව් උගන්වන විදියට ඔබ කන්න ගියාම ඔබ කන්නේ කඩම් බලන් කනන් අතර වටේ ඉන්න අයට ඔබ ආයිත් නෑ මුළු ලෝක වටේ අනිත් කන ඔක්කොටම ඔබ බෑන්ඩ් එකක්. ඔබ බෑන්ඩ් එකක්ද? තනම් පනන් මස් කැල මේම පයින් ටුං ගාලා විපාක පොඩි sorry. அவர் சொல்லிக் கொடுக்கிற விதத்தில் நீங்கள் சாப்பிடும் பொழுது பக்கத்தில் இருப்பவர்களுக்கு ஒரு சத்தத்தோடும் அந்த சாப்பாடுகள் அந்த பக்கம் வீசப்படுகிற விதத்திலும் தான் சாப்பிட முடியும். ඒ නිසා அதனால் දෙයක් කිව්වා නම් දෙයක් පොරොන්දු වුණා නම් ඒක අතීතයේ තිෂ්ඨ කරලා තියෙනවා නම් වර්තමානයේ තිෂ්ඨ කරනවා නම් අනාගතයේ තිෂ්ඨ කරන්න බලාගෙන ඉන්න දෙවිඳුන් කියන විදිහට ඔබේ ජීවිතය අරගස්ස ගන්න. ආමෙන්.
ஒன்றை சொல்லினால் ஒன்றை குறித்து வாக்குறுதியை கொடுத்தாலும் எதிர்காலத்திலும் அதை பெற்றுக்கொள்வதற்கும் இந்த நிகழ்காலத்திலே அதன்படி வாழ்கிறதுக்கும் தேவனுடைய விருப்பத்தை நிறைவேற்ற கற்றுக்கொள்ளுங்கள். පාස්ටර් කියන නිසා නෙවෙයි. போதகர் சொல்லுவது நிமித்தமாக அல்ல. වචනය කියන නිසා. வசனம் சொல்லுகிறது நிமித்தமாக. පාස්ටර් උගන්වන නිසා නෙවෙයි. போதகர் கற்றுக் கொடுக்க நிமித்தமாக அல்ல. වචනය උගන්වන නිසා. இந்த வசனம் கற்றுக் கொடுக்க நிமித்தமாக. මගේ භූමිය මම හරි ගස්සන්න ඕනේ. என்னுடைய நிலத்தை நான் சரிப்படுத்த வேண்டும். එවිට මගේ බීජ මගේ භූමියට බීජ පළ දරන එක කාටවත් නතර කරන්න அதன் போது என்னுடைய நிலத்துக்கு வருகிற அந்த விதையானது பலன் கொடுக்கிறதை யாராலும் நிறுத்த முடியாது. நாங்கள் அனைவரும் எழுந்திருப்போம். Hallelujah. நமஸ்கார கண்டம் உடைய புலவன் இதிரிයට එන්න. ஆராதனை குழுவினருக்கு முடியும் முன்னால் வருகிறதுக்கு. සභාවම ඔබගෙන් අහනවා මේ ප්‍රශ්නේ. சபையாரே நான் உங்களிடம் இந்த கேள்வியை கேட்கிறேன். ඔබගේ භූමිය කොයි වගේ? உங்களுடைய நிலம் எப்படியானது? මම ආරාධනා කරනවා පාසල් සාවිත්‍රි ඉස්සරහට එන්න මම ආරාධනා කරනවා අපේ රේවති දුවට අපේ නිලුට පොඩ්ඩක් ඉස්සරහට එන්න. நான் போதகர் சாவித்திரிக்கும் சகோதரி ரேவதிக்கும் நிலோ ஆண்டிக்கும் நான் முன்னால் வருவதை அழைக்கிறேன். ඔබේ භූමිය කොයි වගේ? உங்களுடைய நிலம் எப்படியானது? මම පොඩි සාක්ෂියක් අහන්න. නිලු මට මේක. நான் ஒரு சாட்சியை கேட்கிறேன். කෝනස්ටෝන් එන්න කලින්. ඇත්ත කියන්න මට බොරු කියන්න එපා. කෝනස්ටෝන් එන්න කලින්. ඔයාගේ භූමිය කොයි වගේ භූමිය? නිසර භූමිය. හා? නිසර භූමිය. ගිය සතියේ කෝනස්ටෝන් ආවෙන් පස්සේ ගිය සතියේ මොකද ලැබිච්ච ට්‍රෝෆි එක? මගේ ආයතනයට බැඳිලා අවුරුද්දයි. ඒක කම්ප්ලීට් වුණාට පස්සේ හැම බ්‍රාන්ච් එකෙම බෙස්ට් වෙල්ත් ප්ලෑනර් සිලෙක්ට් කරනවා. දෙවියන් වහන්සේගේ කරුණාවෙන් මාව තමයි මගේ බ්‍රාන්ච් එකෙන් සිලෙක්ට් වුණේ. ඒක ඇවෝඩ් එක මම ගිය සතියේ ලබා ගත්තා. ආමෙන්. කට කැඩෙනකල් කියලා ඇති වචනයට මුල් දෙන්න. ඇයි අපි වචනයට මුල් තැන දෙන විට අපව ඉස්සරහට යවන එක දෙවියන් වහන්සේ බලාගනි. ආමෙන්. ආමෙන්. අපිට තියෙන්නේ අපි වචනයට හරි තැන දීම. ආමෙන්. ඇයි මම මේ සාක්ෂිය වෙන්නේ? මම ඔබගෙන් අහන්නේ ඔබේ භූමිය මොනවා? අනේ පාසම අවුරුදු 100ක් පල්ලිය. අවුරුදු 100ක් නේ අවුරුදු 10ක් පල්ලියක වැඩක් නැහැ. සමහරක් අය විපදෙන්නෙත් පල්ලියේ, මැරෙන්නෙත් පල්ලියේ, භූම දානය කරන්නෙත් පල්ලියේ, උන් පල්ලියට දූවිලි වෙනවා අර ගාට විතරක් පොඩක් පෝර වෙනවා එච්චරයි. එච්චර ඇත්තට මම කියන්නේ. හැබැයි පොළවට 750ක් වැඩක් නැහැ. දෙමව්පියන්ට වැඩකුත් නැහැ. දරුවන්ට වැඩකුත් නැහැ. මොකෙකුටවත් වැඩකුත් නැහැ. ඇයි? පල්ලි යනවා. හැබැයි භූමිය කචන. අද ඔබගෙන් මම අහන ප්‍රශ්නේ. ඔබේ භූමිය අදා ගන්න. ආමෙන්. සිරුදනස්වසක්. කවුරු කරකද? அனைவரும் கண்களை மூடிக்கொள்வோம். මේ උදෑසන இந்த காலை வேளையில் ඔබේ භූමිය உங்களுடைய நிலம் ඔබට ඕනේ නම් අදා ගන්න. உங்களுக்கு வேண்டுமானால் சரிப்படுத்திக் கொள்ள. ඔබේ භූමිය ඔබට අවශ්‍ය නම් ඒක සූදානම් කරගන්න. அதை ஆயத்தப்படுத்த அவசியமானால் මම පාට ගණන් කරන්නේ. நான் 5க்கு எண்ண போகிறேன். කවුද ඉස්සෙල්ලා එන්නේ කවුද පස්සේ එන්නේ අදාළ නැහැ. யார் முன்னால் வருகிறார்கள் யார் பின்னால் போகிறார்கள் தேவையில்லை. මම කිව්වා වගේ මට සෙනග හිටියත් එකයි නැතත් එකයි මම දෙවිඳුන් කියන දේ කියනවා එච්චරයි. நான் சொல்லுவதே அவர்கள் ஜனங்கள் இருந்தாலும் இல்லை என்றால் பரவாயில்லை நான் தேவன் சொல்லுகிறதை சொல்லுவேன். ඔබ ගැන දන්නේ මම නම් ස්වර්ගයට යනවා. உங்களை குறித்து அல்ல நான் பரலோகத்துக்கு செல்லுவேன். දෙවිඳුන් ඉක්මනට එනවා මම ස්වර්ගයට යනවා. ඔබට ස්වර්ගයට යන්න ඕන නම් හරියට හරි දෙයට ප්‍රතිචාර දක්වන්න. ආමෙන්. தேவன் சீக்கிரமாய் வருகிறார் நானும் பரலோகத்துக்கு செல்லுவேன் உங்களுக்கும் வேண்டுமானால் நீங்கள் சரியானதை මේ கற்றுக்கொள்ளுங்கள். පොළොව තලයේ ඔබට සඵලවත් වෙන්න ඕන ඔබ හරි දෙයට ප්‍රතිචාර දක්වන්න. இந்த பூலோகத்திலே உங்களுக்கு ஐஸ்வர்யத்தை பெற வேண்டுமானால் நீங்கள் சரியானதை பெற்றுக்கொள்ளுங்கள். පාර්වති සිස්ටර් පොඩක් ඉස්සරහට වත් ඉස්සරහට. பார்வதி ஆண்டி நீங்கள் முன்னால் வரலாம். මම පාට ගණන් කරන්න. நான் 5க்கு எண்ண போகிறேன். ඔබේ භූමිය තිබිය යුතු තැන නොවේ නම් තියෙන්නේ. உங்களுடைய நிலமானது இருக்கிற வேண்டிய இடத்தில் அல்லாமல் வேற இடத்தில் இருக்குமானால் යාඥා කරන අයටත් මම කියන ඔබ හිතන ඔබේ භූමිය තිබිය යුතු තැන නෙවෙයි නම් තියෙන්නේ. ஜெபிக்கிறவர்களுக்கு நான் சொல்லுகிறேன் இருக்க வேண்டிய இடத்தில் இல்லாத இருந்தால் ඔබගෙන් ඉල්ලන ඔබ ඉතාමත් ඉක්මනට ඇවිල්ලා අල්තාරි ඉස්සරහට ගන්න.
உங்கள் ஒவ்வொருவரும் அழைக்கிறேன் நீங்கள் பலிபீடத்துக்கு முன்பதாக வந்து நிற்கும்படியாக. මම පාට ගණන් කරන්න යනවා. நான் 5 எண்ண போகிறேன். 1 1 2 2 3 3 4 4 5 5 Jesus. Can you just lead us in some worship? Jesus. Yes. Karababa shatala bariandala bariyashikara. Namadin namma upasamide Apapiyani Illanam warmakubin. Illannam warmakubin Obamage handa asena bari. Obamage handa asena bari Namadin namma upasamide සභාව නමස්කාර කරන්න දෙවියන් වහන්සේට හලෙලූයා. தேவனை நீங்கள் நமஸ்காரியுங்கள். Apapiyani Illanam warma Illannam warmakubin Ora bashatana moyoto no moyose. Obamage handa asena bari ඔබේ වචනේ ලියලා තිබෙනා. ඔබේ වචනය ලියලා තිබෙනා මේ පොළවේ උරුමය ලබනා. යැයි කියා. ඔබේ වචනේ ඔබ වචනේ ලියලා තිබෙනා මේ පොළවේ උරුමය ලබනා. මා සන්න යයි කියා ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් ඔබ පුළුල් කරන්න ඔබගේ අත දිගු කර මට නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගු කර මට දුක් නොවෙනසේ රැක ගනු මැන සමිදේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගු කර මට නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් ඔබ පුළුල් කරන්න ඔබගේ අත දිගු කොට මට දුක් නොවෙනසේ මා රැක ගනු මැන දෙමිදේ Oh hallelujah. මා රැක ගනු මැන දෙමිදේ පොරොන්දු දුන්නේ ඔබයි සමිදේ එය කඩන්නට ඔබ මිනිසෙකු නොවේ. කඩන්න ඔබ මිනිසෙකු නොවේ වහල් කමින්නා පීඩාවෙන්. වහල් කමින්හා පීඩාවෙන් ඔබගේ අන්ද ඒ සුවිශේෂ අන්ද. ඔබ මා විදිමුදනා වැවින් පොරොන්දු දුන්නේ ඔබයි සමිදේ එය කඩන්න ඔබ මිනිසෙකු නොවේ Karamamoshatalamoyotalabayatalabayatalabayate. වහල් කමින්හා පීඩාවෙන් Oramamoshatalamoyotalabayatalabayande. ඔබ මා විදිමුදනා වැවින් මම තව දුර්වල නෑ කියලා මම තව අසරණ නෑ කියලා අන් සියලු දෙනා මට පවසනසේ මම තව දුර්වල නෑ කියලා මම තව අසරණ නෑ කියලා අන් සියලු දෙනා මට පවසනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගු කොට මට දුක් නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න
ඔබගේ අත දිගුකට මට නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට මට දුක් නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට මට දුක් නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට දුක් නොවෙනසේ නැවත කියන්න ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට මට දුක් නොවෙනසේ මා රැකගනු නිවිදේ ගනු ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට මට දුක් නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට මට දුක් නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට මට දුක් නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට නොවෙනසේ මා රැකගනු මැන දෙවිදේ ආරක්කගනු මැන දෙවිදේ මම තව දුර්වල නෑ කියලා මම තව අසරණ නෑ කියලා අන්සියලු දෙනා මට පවසන Come on, මේක ඔබේ යාඥාව කරන්න ඔබ ගායනා කරන ඔබේ යාඥාව මම තව දුර්වල නෑ කියලා මම තව අසරණ නෑ කියලා අන්සියලු දෙනා මට පවසනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් ඔබ පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට මට දුක් නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට මට දුක් නොවෙනසේ ඔබ මට ආශිර්වාද කරන්න මගේ සීමාවන් පුළුල් කරන්න ඔබගේ අත දිගුකොට මට දුක් නොවෙනසේ මා රැකගනු මැන දෙවිදේ දෙවිඳු මට යම්කිසි දෙයක් පෙන්වනවා මේ මොහොතේ எனக்கு தேவன் ஒன்றை காட்டுகிறார் හරියටම මේ ඔබේ කකුලේ சரியாக කොන්දයි බන්දයි මේකට we call this ඉකිල මෙතන ඉකිලද කියන්නේ ඉකිල අරියේ இந்த அடிவயிற்று பகுதியிலே වේදනාවක් ඇති කෙනෙක් සිටිනවා வேதனை இருக்கிற ஒருவர் இங்கு இருக்கிறார் දෙවිඳුන් ඔබව සුවපත් කරන්න தேவன் உங்களை சுகப்படுத்த போகிறார் මන් දන්නේ ඒකේ ස්වභාවික තත්ත්වම හැබැයි ඉකිල අරියේ ඔබේ වේදනාව තිබේ அது ஒரு சொபுவமா என்று எனக்கு தெரியாது ஆனாலும் உங்களுக்கு ஒரு வேதனை இருக்கிறது මන් දන්නේ මගේ සිංහල I think මගේ සිංහල වචන හරි වෙන්න ඕනේ ඉකිලනේ මෙතන කියන්නේ ඉකිල අරිය මෙන්න කකුලයි අරියටම මෙන්න මේ අරියේ වේදනාවක් ඇති කෙනෙක් அந்த வேதனை இருக்கிற நபர் අම්මද ඒ කෙනා අම්මටද වේදනාව දෙන්නේ right ඉකිල මට කියන්නේ මෙන්න අරියටම මෙන්න මෙතන ඉකිල අරියේ තියෙන ප්‍රශ්නය அந்த அடிவயிற்றில பிரச்சனை I இருக்கு don't know whether I'm saying the right word in Sinhala but that's the place mama Madhyaban you're the one okay දෙවියන් වහන්සේ සුවපත් කරන්න යන සිස්ටර් මන් தேவன் உங்களை சுகப்படுத்த விரும்புகிறார் යාතියට නොසල කර
கரங்கள் இரண்டையும் பரலோகத்தை நோக்கி வைத்துக் கொள்ளுங்கள். Father, right now, in the name of Jesus, heal. Release your healing touch right now. Release. You're the one who have called her out. You're the one who should heal her. I'm just a vessel. I'm just your vessel. Right now, in the name of Jesus, release your healing. Release your healing. Release, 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 release your healing. Right now, right now, complete restoration, complete healing, complete freedom in the name of Jesus. Right now, release, release. Aswai sister, amma මොකද ප්‍රශ්නේ මට කියන්න. අපි දාලා තියෙන. මොකක්ද තියෙන අමාරුව මට කියන්න. කැක්කම තියෙනවා. මේ මොහොතේ කැක්කම තියෙනවා. ටිකක් මගේ අතල්ලා ගන්න. Lord, you are the healer. Take away the pain. Take away the pain. And we thank you that you are Jehovah Rapha, the Lord who heals. Right now. Healing, pain-free, in the name of Jesus. Right now. Release. Right now. Thank you, Lord. A pain-free life. In the name of Jesus. Amen. ඒ වගේම මෙතන තව කෙනෙක් ඉන්නවා. I don't know. God is showing me. அதே போல இன்னொருவர் இருக்கிறார். මෙතන මසල් එකේ ප්‍රශ්නයක් තියෙනවා. இந்த ஒரு தசைகளிலே ஒரு பிரச்சனை இருக்கிற மனிதன். මෙතන තියෙනවා මසල් එකක්. ඒ මසල් එකේ හිටපු ගමන් ප්‍රශ්නයක්. නිකන් අර ඉරි වැටෙනවා අමාරුයි නිකන් හිටපු ගමන් අර அது ஒரு இடித்துக்கொள்கிறதானமும் வலிக்கிறதுமான ஒரு தசை பிடிப்பா இருக்கிறது. ඒ කියනයි ඔබ නම් ඉතාමත් ඉක්මනට. அது நீங்களா இருந்தால் முன்னால் வரவும். දේවිදුන් මට පෙන්නන දේ මම කියනවා උන්වහන්සේ විශ්ව අම්මදේ. අම්මා දැකිරවස. Father, heal. Take away the pain and the muscle right now in the name of Jesus. Let the ligaments, let every area right now be perfected in the name of Jesus right now. Heal. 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 Heal in the name of Yeshua Mashiach right now in the name of Jesus. Heal. Right now. Release it. Pain-free. Muscle come in a line to as you were being created in perfect order right now in the name of Jesus. Release your healing right now, right now, right now, right now, right now, right now in the name of Jesus. Be free, be free. Amen. Amen. සබෝබගේ දැතට ඔසවනවාද? சபையாரே உங்களை கரங்களை உயர்த்தி கொள்ளுங்கள். අපි ඊළඟ දේවමෙමට යන්න තිබෙනවා. நாங்கள் இன்னும் ஒரு ஆராதனைக்கு செல்ல இருக்கிறோம். ඔබ නැවත දිරි ගන්න ඕන. நான் உங்களை மீண்டும் உற்சாகப்படுத்துகிறேன். තව අයට උන්වහන්සේ ගැන කියන්න. இன்னொருவருக்கு தேவனை குறித்து சொல்லுங்கள். සභාවට රෝගියා ඉන්නවනම් ගේන්න. சபைக்கு ஒரு நோயாளி இருக்கிறார்கள், அவரை அழைத்து வாருங்கள். මා පාස්ටර් ෂෝන් නෙවෙයි උන්ව සුව කරන්නේ. போதகர் ஷோனல் அவரை சுகப்படுத்துகிறார். ජීවමාන දෙවියන්. ஜீவனுள்ள தேவன். ආමෙන්. ஆமென். උන්වහන්සේ එදත් කරා. தேவன் அன்றும் செய்தார். උන්වහන්සේ අදත් කරා. இன்றும் செய்தார். උන්වහන්සේ අනාගතෙත් කරන්නට அவர் වෙනවා. எதிர்காலத்தும் செய்ய போகிறார். ஆமென். ආමෙන්. ஆமென். එනිසා ඔබ බය නැතුව යම් කිසි කෙනෙක් රෝගී වෙන්නවනම් ගේන්න. நீங்கள் பயமின்றி யாராவது ஒரு நோயோடு இருக்கிறார்கள், அவரை அழைத்து வாருங்கள். මොකෝ අපි සමහර අපි අපේ සභාවෙන් කරන ලොකුම අඩුපාඩු අපි සාක්ෂි බෙදා ගන්න. எங்களுடைய சபையில இருக்கிற ஒரு குறைபாடு தான் நாங்கள் சாட்சியை பகிர்ந்து கொள்வதில்லை. අපේ මැද්දේ ඉන්නවා எங்களுடைய மத்தியில இருக்கிறார் වෛද්‍යවරුන් පිළිකාවක් ඇති කියලා සැක කරලා පරීක්ෂණ කරලා තාවුරු කරපු සිස්ටර් කෙනෙක් ඉන්නවා. අද වෙනතුළු අද වෙනකොට පිළිකාවේ කියලා අබමල් රේණුක ලකුණක්වත් නැහැ නේ සිස්ටර්. ஒரு சகோதரி இருக்கிறார்கள், பரிசோதனை செய்து கேன்சர் இருக்கிறது என்று சொன்ன ஒரு சகோதரிக்கு இன்றுமாய் அப்படியான ஒரு அறிகுறிகள் கூட இல்லை. ඇත්තටම මම එකයි කිව්ව ඇත්තට සාක්ෂි දෙකක් තියෙනවා. දෙන්නෙක් ඉන්නවා. අරියටම දෙන්නම ඉඳගෙන ඉන්නේ එක්කෙනෙක් ඉස්සර එක්කෙනෙක් පිටිපස්සේ. ஒருவர் முன்னால் ஒருவர் பின்னால் அமர்ந்து கொண்டிருக்கிறார்கள். මේ ඇත්ත කියන්නේ. நான் உண்மையை சொல்லுகிறேன். උන්වහන්සේ
தேவன். කරන්න බෑ කියලා දෙයක් නෑ. ආමෙන්. தேவனுக்கு செய்ய முடியாதது ஒன்றுமில்லை. ප්‍රශ්නේ තියෙන්නේ අපේ සභාවේ තියෙන ලොකු ප්‍රශ්න අපි මේවා කියන්නේ නෑ. எங்களுடைய சபையில் இருக்கிற ஒரு பிரச்சனை தான் நாங்கள் இதை சொல்வதில்லை. අපි මේවා මේ ටේප් හදලා වීඩියෝ හදලා අපි අන්තර්ජාල නමුත් මේක තමයි ඇත්ත. උන්වහන්සේ ඔබේ සභාව තුල මාතු දේ කරන නිසා බය නැතුව රෝගීව කවරිනවන අරන්ගෙන උන්වහන්සේ සුවපත් කරන්ට මෙනවා. ආමෙන්. எங்களுடைய சபையிலே தேவன் மிக முக்கியமான காரியங்களை செய்கிறதுக்காக பயமின்றி ஒரு நோயாளி இருந்தால் அவர் அழைத்து கொண்டு வருவார். ස්වාමිනිය ඔබ ඉස්සරකට ආශිර්වාද කරන්න. தேவனே உங்களுடைய ஜனங்களை ஆசீர்வதியுங்கள். ස්වාමිනිය මේ නව සතිය පුරාවට උන් සමග සිටින්න. தேவனே வருகின்ற வாரம் ඔබ முழுவதும் වහන්සේ උන්ට මඟ அவர்களோடு පෙන්වන්න ඔබ වහන්සේ උන්ගේ රැකවරණය වන්ට ඔබ වහන්සේ උන්ගේ සැපයීම වන්ට. அவர்களை வழிநடத்துங்க ஆண்டவரே, அவர்களுக்கு ஒரு வழிகாட்டியா இருங்கள் ஆண்டவரே. ඔවුන් ඉදිරියට ඊරට රැගෙන යන්න ස්වාමී. அவர்கள் முன்னாலும் அழைத்து செல்லுங்கள். ඔබගේ බලය අත්දකින්න උන්ට කරුණාව නිදාස් உங்களுடைய කරන්න. பலத்தை அவர்கள் கண்டுகொள்ள அவர்களுக்கு ඔවුන් අත விடுதலை තබන දේ සාර්ථක කරන්න සඵලවත් කරන්න. அவர்கள் கை வைக்கிற அனைத்தும் வெற்றியாக ඔවුන්ව සුරක්ෂිතව මේ සතිය පුරාවට තබන්න. அவர்கள் வெற்றியாக இந்த நாளிலும் வைத்துக் கொள்ளுங்கள். සහෝදරත්වයකට වාසය කිරීම වැදගත්කම උන්ගේ හදවත තුළ තව වැඩි කරන්න. சகோதரத்தோடு இருக்கும் பொழுது அது முக்கியமானது. அவர்களுடைய ඔවුන්ට அதவத்திலே බලයෙන් ආශිර්වාද කරන දෙවිඳුන් ඔබ නිසා ස්තුති කරනවා. அவர்களுக்கு ஆசீர்வாதத்தை கொடுக்கிற தேவன் நீரா இருக்கிறார். යේසුස් වහන්සේගේම නාමයෙන්. இயேசு கிறிஸ்துவின் நாமத்தில். ආමෙන්. ஆமென். ආමෙන්. ஆமென். ආමෙන්.